දරුවනි අපි මේ දිනවල සාකච්ඡා කරමින් යන්නේ ගිලුම් කරන්නේ විෂය නිර්දේශයේ 6 වෙනි ඒකකය කේවල ස්වාමී ව්‍යාපාරවල මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීම. මේ 4 වෙනි පරිච්ඡේදය අද අපි කතා කරන්නේ අවසන් පරිච්ඡේදය ගැලපුම් සටහන් සහිත මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීම. අපි මීට පෙරත් වරින් වර ගැලපුම් සටහන් සහිත මූල්‍ය ප්‍රකාශ අපි පිළිල කිරීම කළ අභ්‍යාස කීපයක්. දැන් අපි කේවල ස්වාමී ව්‍යාපාරයක මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීමේදී අනුගමනය කළ යුතු ගැලපුම් සටහන් සියල්ලම අපි මේ වන විට පසුගිය පරිච්ඡේද වලින් අධ්‍යයනය කළා. ගැලපුම් සියල්ලම කතා කළා. දැන් මේ ගැලපුම් සටහන් ගැලපිලි සටහන් ඇතුළත් කරලා ගැලපුම් සටහන් සහිත මූල්‍ය ප්‍රකාශන කිහිපයක් හදන ආකාරය පිළිබඳ තමයි අපි දැන් මේ සාකච්ඡා කරන්න යන්නේ. ඊළඟ බලමු මුල්ම අභ්‍යාසය ගන්න අභ්‍යාස අංක 53. දැනට අපි අභ්‍යාස 52ක් මේ දක්වා විසඳලා තියෙනවා. විමුක්ති වෙළඳ ව්‍යාපාරයේ 2020 මාර්තු 31 දිනට උපුටාගත් ශේෂ පිරික්සුම පහත දැක්වේ. සංඛ්‍යා දී තිබෙනවා ශේෂ පිරික්සුමේ ඉඩම් පිරිවැයට ගොඩනැගිලි මෝටරත සමුච්චිත 2019 4 1 දිනට ගොඩනැගිලි මෝටරත ගැනුම් විකුණුම් ආරම්භක තොගය වෙළඳ ලැබිය යුතු දෑ කියන ජංගවත් ණයගැතියෝ වෙළඳ ගෙවිය යුතු දෑ නැහිමියෝ වැටුප්පා වේතන සුද්ධාගය අනිකුත් පරිපාලන වියදම් 12 බැංකු ණය ගෙව් බැංකු ණය පොලි පරිත්‍යාග මුදල් සුළු මුදල් වට්ටම් ගැනලි ප්‍රචාරණය ගෙව් වැටුප් සහ ප්‍රාග්ධනය අතිරේක තොරතුරු ඔබට දීලා තියෙනවා. මේ තමයි ගැළපිලි සටහන් නේද? එක වසර අවසානයේ තොගේ පිරිවැයට 1,20,000යි ඉදිරියට සුද්ධ උපලබ්ධ ලක්ෂයයි. ගොඩනැගිලි හා මෝටරත පිරිවැය මත 10%ක් ක්ෂය කළ යුතුය. 3. සේවක අර්ථසාධක අරමුදල EPF සේවක දායකයේ 10%යි සේව්‍ය දායකයේ 15%යි සේවා භාරකාර අරමුදල් දායකත්වයේ 3%යි. EPF සේවක දායකත්වයේ අඩු කරන වැටුප් ගෙවැත වෙනත් සිසුම් සටහනක් ගැලපීම් කර නැහැ. ආයතනයේ සියලුම ගැනුම් සහ විකුණුම් ණය පදනම මත සිදු වී ඇත. ගැනුම් සහ විකුණුම් මත 15%ක VAT ඇතුළත්ය. VAT සඳහා ලියාපදිංචි වී ඇත. ගැනුම් සහ විකුණුම් තුළ 15%ක VAT ඇතුළත් කියලා කියනවා. බොල් ණයලස රුපියල් 5000ක් කපහැරීම කළ යුතුය. ඉතුරු ණයගැතියන්ට අඩමාන ණය වෙන් කිරීම 10%ක් වනසේ ගැලපීම කළ යුතුය. ඉදිරියට ගෙවූ රුපියල් 3000ක රක්ෂණ ගාස්තුවක් පරිපාලන වියදම් වල ඇතුළත් කියලා කියනවා. පහත සඳහන් දෑ පිළිල කරන්න 2020 මාර්තු 31 දිනෙන් අවසන් වූ වර්ෂය සඳහා ආදායම් ප්‍රකාශනය 2020 මාර්තු 31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. අපි ගණන කියවුවා ශේෂ පිරික්සුම තිබුණා. ඊට පහලින් ගැලපුම් සටහන් තිබුණා. අපෙන් ඉල්ලන්නේ ගිණුම් වර්ෂයට අදාළ ආදායම් ප්‍රකාශනය හා කාලච්ඡේදයේ අවසාන දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. අපි රෝල් කරමු. මුලින්ම ආදායම් ප්‍රකාශනය මේ ආකාරයෙන් රෝල් කරලා තියෙනට ඕනේ තීරතුරක් සහිතව විමුක්ති වෙළඳ ව්‍යාපාරය 2020 මාර්තු 31 දිනෙන් අවසන් වූ වර්ෂය සඳහා ආදායම් ප්‍රකාශනය තීරතුරක් සහිතව ගන්න. විකුණුම් හරවයම් දාන පෙළ දෙකක් ඊට පස්සේ විකුණුම් පිරිවැය සඳහා පෙළි 7ක් විතර යවන්න වෙනත් ආදායම් ඊට පස්සේ බෙදහැරීම් වියදම් ඊට පස්සේ එනවා පරිපාලන වියදම් බෙදහැරීම් වියදම් සඳහා පෙළි 6ක් විතර වුණ වෙනවා. පරිපාලන වියදම් පෙළි 5ක් විතර වෙනත් වියදම් සහ මූල්‍ය වියදම්. මේ විදිහට ආදායම් ප්‍රකාශනය රෝල් කර ගන්නට ඕනි. ඊළඟට විමුක්තිගේ ව්‍යාපාරය 2020 මාර්තු 31 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය ජංගම නොවනවත්කම් දේපල පිරියතා උපකරණ පිරිවැය සමුච්චිතශ ධාරණාගය පෙළි 5ක් විතර ඒවා ජංගවත්කම් එසදාත් පෙළි 5ක් 6ක් ඒවා මුළු වත්කම් වල එකතුව ගන්නට ඕනි. දැන් අපි මේවා ගණන් කිහිපයක්ම හදලා පුරුදු දැන් හොඳට හොරුයි. ඊළඟට හිමිකම හා වගකීම් එයට හිමිකම පෙළි 4ක් විතර යවන ජංගම නොවන වගකීම් පෙළි 2ක් පමණ ජංගම වගකීම් පෙළි 5ක් පමණ යවලා අවසාන එකතු වෙනවා හිමිකම හා වගකීම්. ඔන්න ඔය ආකාරයට තමයි මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය ඒ වගේම ආදායම් ප්‍රකාශනය රූල් වෙන්නට ඕනේ. දැන් අපි ගණනේ පළවෙනි හා දෙවන පියවර දෙක කළ ඉවරයි. ගණන කියවීමයි ඒ වගේම අවසාන මූල ප්‍රකාශන රූල් කිරීමයි කරලා ඉවරයි. දැන් අපි කොහෙන්ද ගණන දාන්න පටන් ගන්නෙ? ගැලපුම් සටහන් වලින්. ගැලපුම් සටහන එකින් එක විසඳමින් එන්න. ඉතින් පළවෙනි ගැලපීම 2020 මාර්තු 31 දිනට තොග පිරිවැය 1,20,000ක් වූ අතර එහි ශුද්ධ උපලබ්ධ අගය ලක්ෂයයි. තොග පිරිවැයට වඩා ශුද්ධ උපලබ්ධ අගය අඩුයි.
එවිට තොගේ වශයෙන් වාර්තා කරන්න කියලා කියන්නේ මොකද්ද? අවමගේනේ. ඉතින් මුලින්ම තොගේ පිරිවැය වාර්තා කරලා දෙවනුව සුද්ධ ප්‍රත්‍යය දක්වා කපහරින්න ඕනේ. තොගේට සම්බන්ධ තව ගැළපෙලි තියෙනවද මේ ගානේ? නැහැ. තියෙනවනේ ඒවත් සැලකලට ගන්න ඕනේ. නැහැ. මේ ගානේ නැහැ. නේද? අපි මෙන්න මෙහෙම අපි පෙර වැඩ ඉදිරිපත් කරමු. පෙර වැඩ එක මෙහෙම ගිණුමක් විවෘත කරමු. තොග ගිණුම කියලා. තොග පිරිවැය 1,20,000ක් තිබ්බා. සුද්ධ ප්‍රත්‍යයගේ ලක්ෂ්‍යය උතර 20,000කින් තොගේ ලියා හරින්න ඕනේ නේද? පැත්තක ලියුවා නම් තොග පිරිවැය 1,20,000යි අඩු කළා සුද්ධ උපලබ්ධි අගය ලක්ෂය කියලා ගන්න කිව්වනේ. නැත්නම් ලියා හරින්න තියනවා කීයක්ද? 20,000ක් නේ. නිසා ලියා හැරීම 20,000යි. නැවත බලන්න සංඛ්‍යා පරීක්ෂා කළා හරිද කියලා. ඔව්. ලක්ෂයයි සුද්ධ ප්‍රත්‍යයගේ 1,20,000යි පිරිවැය. දැන් අපි වාර්තා කරමු මෙහෙම. මුලින්ම තොග පිරිවැය කොහොමද වාර්තා කරන්නේ? අවසන් තොග ගිණුම හර 1,20,000යි වෙළඳ ගිණුම කියලා වෙළඳ ගිණුම නැත්නම් ආදායම් ප්‍රකාශනය කියලා. එතන හර වෙළඳ ගිණුම බැර වෙනුවට ආදායම් ප්‍රකාශනයේදී විකුණුම් පිරිවැය ගණනය කරනකොට අඩු කරනවා නේද? අපි යමු බැර සටහන දාන ස්ථානයේ කියන්නේ ආදායම් ප්‍රකාශනයේට ඊළඟ ආදායම් ප්‍රකාශනයේ විකුණුම් පිරිවැය හොයනකොට අඩු කරන්න එපා මේ උඩින්නේ. ලියනවා 2030 3.31 තොගය වෙළඳ ගිණුම දාන පිරිවැයනේ 1,20,000යි. නමුත් සුද්ධ උපලබ්ධිය 1,20,000 නෙමෙයි ලක්ෂ දක්වා අඩු වෙලා තියෙනවා. අපි ඒ නිසා ඒ වෙනස ලියා හරිනවා නේ. වෙනස කීයද? 20,000යි. ලියා හරින්නේ කොහොමද? තොග ගිණුම බැර තොග ලියා හැරීමේ ගිණුම හරනේ. එතන බැර 20,000ක් තොග ලියා හැරීමේ ගිණුම හර. තොග කප හැරීමේ ගිණුම හර. තොග ලියා හැරීමේ ගිණුම කියන වියදම් ගිණුමක් එතනට හරවන ප්‍රමාණය ආදායම් ප්‍රකාශනයේ වෙනත් වියදම්සේ දැමිය යුතුයි. අපි තොග ලියා හැරීමේ ගිණුමක් අත්‍යවශ්‍ය නැහැ. ඒ වෙනුවට අපි ආදායම් ප්‍රකාශනයේ වෙනත් වියදම් වල දාගමු. තොග ලියා හැරීම 20,000යි. දැන් අපි තොග ගිණුම තුලනය කරලා ශේෂය ගන්න එන උත්තරය තමයි ජංගම වත්කම් වල තොගය වශයෙන් දාන නගය. 1,20,000යි අර පැත්ත 1,20,000 බැල කළාම පහළට ගෙන ශේෂය ලක්ෂයයි ඉදිරියට ගෙනෙන ශේෂය ලක්ෂයයි. මෙම අගය මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කමක් වශයෙන් දාන තොගය වශයෙන් මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වලට යන්න තොගය මෙදලුට දාගන්න ලක්ෂයක්. ඔන්න අපි පළවෙනි ගැලපීම කරලා ඉවරයි නේද? හොඳයි. අපි යමු දෙවන ගැලපීම කරන්න. මොකද දෙවන ගැලපීම බලන්න. ගොඩනැගිලි හා මෝටරත පිරිවැය මත 10%ක් ක්ෂය කළ යුතුයි. ගොඩනැගිලි මෝටරත පිරිවැය මත 10%ක් ක්ෂය කළ යුතුයි. බලන්න ශේෂ පිරික්සීමේ තියෙන අගයන් කොහමද? ඉදම ක්ෂය වෙන්නේ ගොඩනැගිලි තියෙන පිරිවැය 8,00,000ක් මෝටරත තියෙන පිරිවැය 12,00,000ක් 10%ක් දෙකම පොදුවේ 10% බැගින් ක්ෂය කරන්න කියන්නේ නේද? ඒතර ගොඩනැගිලි සහ මෝටරත වලට අදාළ වෙන ගැලපෙන්නේ තියෙනවද පහළ? නැහැ. එහෙනම් අපි ක්ෂය ගණනය කරමු. පිනනම් පරිවැඩවල තුලංක 2 වාර්ෂික ක්ෂය වීම ඒත් මෙම ගන්නවා ගොඩනැගිලි ක්ෂය ගොඩනැගිලි පිරිවැය කීයක් තිබුණද? 8,00,000යි නේ. ඒකට 10%ක්.
ලක්ෂ 8යිනේ පිරිවැය. අපි මේවා පහුගිය එක කොලින් කතා කළානේ. 10ක් ක්ෂය කරන්න ලක්ෂ 8ට 10ක් කියන්නේ 80000යි. ඒක මොටරටත් ගන්න. මොටරට ක්ෂය කිද මොටරට පිරිවැය ලක්ෂ 12යි. ලක්ෂ 12ට 10ක් ක්ෂය කරන්න කියනෝනේ. ලක්ෂ 12ට 10ක් ක්ෂය වීම වශයෙන් ගන්න කියලා. ක්ෂය වීම 1,20,000යි. දැන් මේ වාර්තා කරන්න. ගොඩනැගිලි ක්ෂය 80000යි දිසටහන මට කියන්න. ගොඩනැගිලි ක්ෂය කිරීම හර ගොඩනැගිලි සමුච්චිත ක්ෂය කිරීම බැර. ගොඩනැගිලි ක්ෂය කිරීම හර කියන්නේ ඒක වියදම් කිරීමක්. කිරීම ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල දාගන්න. ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල දාගන්න. ගොඩනැගිලි ක්ෂය කියලා 80000ක්. කොහොමද මේක බැර වෙන්නේ? ගොඩනැගිලි සමුච්චිත ක්ෂය කිරීම බැර. බලන්න ශේෂ පිරික්සු මේ ගොඩනැගිලි සමුච්චිත ක්ෂය දැනට තියෙනවා කීයද? 1,60,000ක්. මේකට එකතු වෙන්න ඕන තව 80000ක්. 1,60,000 දැනට තියෙනවා එකතු කරන්න ඕන තව 80000ක්. එකතු කරලා සම්පූර්ණ ගාන දාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ දේපල පීඩිත උපකරණවල. දේපල පීඩිත උපකරණ අපි සාමාන්‍ය මුලින්ම දාන ඉඩම් පස්ස දාගන්න ගොඩනැගිලි. මේ ඉඩම වෙනමයි ගොඩනැගිලි වෙනමයි කියලා තියෙන මේ ගානේ. දැන් ගොඩනැගිලි සමුච්චය කීයදාවේ 1,60,000ක් තියෙනවා මීට පෙර මේ අවුරුදු 80000යි 160යි 80 එකතු කරන් 2,40,000යි ගොඩනැගිලි සමුච්චිත ක්ෂේත්‍රය උඩ දාගන්න 2,40,000ක්. අපි අනිත් අගයන් ඒ විදිහට බලලා දාමු. හරි. ඊළඟට තියෙනවා මෝටර ක්ෂය. මෝටර ක්ෂය කීයදාවේ? මෝටර පිරිවැය තිබුණා. මෝටර ක්ෂය අපි ගණනය කළා නේද? රත ක්ෂය වීම 1,20,000යි. දෙසටහන මෝටර රත ක්ෂය කිරීම හර රත සමුච්චිත ක්ෂය කිරීම බැර. රත ක්ෂය කිරීම හර කරන්නේ හර කිරීම ආදායම් ප්‍රකාශනයේ බෙදාහැරීමේ වියදම්. ආදායම් ප්‍රකාශනයේ බෙදාහැරීමේ වියදම් වල දාගන්න බෙදාහැරීම වියදම්. ඉතින් රත ක්ෂය 1,20,000යි. ඒ කොහොමද බැර කරන්නේ? රත සමුච්චිත ක්ෂය කිරීම බැර. රත සමුච්චිත ක්ෂය මීට කලින් කීයද මේ බලන්න. 2,40,000ක් තියෙනවා. මේකට තව 1,20,000ක් එකතු වෙනවා. දැන් උත්තර කීයද? 2,40,000 1,20,000 එකතු කළාම 3,60,000යි. දාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ රත සමුච්චිත ක්ෂය මොටරත කියලා ලියලා මෙහෙම දේපල පීඩිත උපකරණ වල මොටරත කියලා ලියලා සමුච්චිත ක්ෂය తీරුට දාගන්න 3,60,000ක්. 3,60,000 කොහොමද 2,40,000ක් මීට කලින් තිබුණා. මේ වසරේ ක්ෂය තිබුණා 1,20,000ක්. මුළු වටිනාකම තොර 3,60,000යි. සමුච්චිත ක්ෂය ප්‍රමාණය 3,60,000යි. හොඳයි. අපි ඔය කලේ ක්ෂය වීමේ ගැළපීම. බලන්න අපිට ඊළඟට කරන්න තියෙන ගැළපීම මොකක්ද කියලා? ගැළපිලි සටහන් වල ගැළපිලි අංක දෙක දැන් අපි එක පළවෙනි ගැළපිල්ල කරලා ඉවරයි. දෙවෙනි එක කරලා ඉවරයි. තුන්වෙනි එක බලන්න. සේවක අර්ථසාධක අරමුදලට දායකත්වයේ සේවකයා 10%යි 15%යි සේවා ආයෝජකයා ආයතනය ETF දායකත්වයේ ආයතනයේ 3% අපි පහුගිය පාඩුවේ මේක කතා කළා. හැබැයි මෙතන වෙලා තියෙන්නේ සේවකයින්ගේ වැටුපෙන් ඔහුන්ගේ දායකය අඩු කරගෙන ගෙවුවා විනා වෙලත් කිසිම ගැළපීමක් කර නැහැ කියලා කියනවා. බලන්න ශේෂ පරීක්ෂුමේ තත්ත්වය කොහොමද? ශේෂ පරීක්ෂුමේ තියෙනවා මෙහෙම වැටුපා වේතන සුද්ධාගය 72,000ක් ඔච්චරයි තියෙන්නේ. වැටුපා වේතන සුද්ධාගය. සුද්ධාගය කියන්නේ මුදලින් ගෙවපු ගාණ. 10% අඩු කරන් ගෙවපු ගාණ නේද? අපි දැන් ගැළපීම කරමු අපි. යමු පෙර වැඩවලට අපි පෙර වැඩ කරලා පෙන්නමු. ගන්න ගැළපිලි අංක 3 EPF හා ETF ගැළපීම නේද? මම ගිණුම් ගහලම කරන්නම් වඩා පැහැදිලි. ගිණුම් 5ක් විවෘත වෙන්න එපා මේකට නේද? මතකයිනේ. මේ ගිණුම් 5ක් විවෘත වෙනවා. මේ ගැළපීම කරන්න. එකක් වැටුප් හා වේතන අනික
ගෙවිය යුතු EPF ගිණුම අනික EPF වියදම් ගිණුම අනික ETF වියදම් ගිණුම අනික ගෙවිය යුතු ETF ගිණුම. ETF කියන්නේ බාරකාර මුදල්, සේවක බාරකාර මුදල්. EPF කියන්නේ සේවක අර්ථ සාධක මුදල්. අපි පහුගිය පාඩම් එකකේ මේ ගැන දීර්ඝ වශයෙන් කතා කළා. දැන් සේවක ශේෂ පරීක්ෂණයේ තිබුණ සේවකින්ට ගෙවු ශුද්ධ වැටුප 72000යි කියලා. මෙතන සේවක අර්ථ සාධක මුදල් දායකයේ 10 අඩු කරන් තමයි ගෙවපු ගන්න තියෙන. කියන්නේ ශුද්ධ වැටුප. දැන් අපිට ගලප ගන්න තියෙන මොනවද? මුලින්ම සේවකයෙක් වැටුපෙන් අඩු කරගත්තු වාරිකය ගලප ගන්න ඕනේ. දෙක ආයතනයේ වාරිකය ගලපන EPF. ඊට පස්සේ ආයතනයේ ETF වාරිකය ගලප ගන්න. එච්චරයි. නේද? ඊට කලින් මේ වැටුප හා වේතන කිරීම දැන්ටමත් ශේෂයක් තියෙන එක මුලින්ම දාගන්න. ශේෂය කීයක් තිබුණා? 70000. කියන සුද්ධ ගාන සුද්ධ වැටුපක් ගෙවලා තිබුණානේ. මේ කිසිදු ගිණුමක ශේෂයක් තිබුණේ නැහැ ශේෂ පරීක්ෂණයේ. හරි. තරේනම් පහලින් බමු ගෙව් වැටුපෙන් අඩු කරගත් EPF කොච්චරද? දැන් ගෙව් වැටුප 72000 නේ. 72000 කියන්නේ 100න් 10 අඩු කරලා ගෙවපු 90. එහෙනම් වැඩි කිරීම 10 නේ. 10 නේ EPF වාරිකය. 72000 බෙදීම 90 වැඩි කිරීම 10. එන උත්තරේ තමයි 72000 තමයි 8යි 8000 නේ. වැටුපෙන් අඩු කරගෙන ගෙවු ප්‍රමාණය කීයද? 8000යි. 8000ක් සේවකයින්ට වැටුප් ගෙවනකොටම අඩු කරන් තියෙනවා. ඒ 8000 මුලින් වාර්තා කරන්න. වැටුප් හා වේතන ගිණුම හර 8000යි ගෙවිය යුතු EPF ගිණුම බැර වෙනවනේ. ගෙවිය යුතු EPF ගිණුම බැර 8000. වැටුප් කියලා. ඊළඟට වාර්තා කරන්න ආයතනයේ දායකය. ආයතනයේ EPF දායකය කීයද? මම ගණිතය ව්‍යාපාර EPF දායකය. ඒ කොහොමද යන්නේ? 72000 දල වැටුපෙන් 15ක් නැත්නම් සුද්ධ වැටුපෙන් 90න් 15ක් නේ. මේක සමානයි 90 නම් ආයතන දායක කියන්නේ 15. 8යි 800 800 15ක්. 10ක් නේ 8 10යි 15ක 12000යි. ආයතනයේ EPF දායකය කීයද? 12000යි. තිසරණ EPF වියදම් ගිණුම හර ගෙවිය යුතු EPF ගිණුම බැලන්නේ. EPF වියදම් ගිණුම හර 12000ක් ගෙවිය යුතු EPF කියලා. ගෙවිය යුතු EPF ගිණුම බැල 12000ක් EPF වියදම් නේද? ඊළඟට ආයතනයේ ETF දායකය ගලප ගන්නට ඕනේ. එතකොට ඊළඟ කරන ව්‍යාපාරයේ ETF දායකය කොච්චරද? දල වැටුපට 103. දැන් දල වැටුප කීයද? 72000යි සුද්ධ වැටුප අඩු කරගත්තු ගාන 8000යි මුළු වැටුප කීයද නම්? 80000යි. 80000යි දල වැටුප දල වැටුපට 103ක් නේ. 80000යි දැන් දල වැටුප මේකට 103ක්. 80000ට 103ක් කියන්නේ 803ක් නේ 2400යි. ආයතනයේ EPF දායකත්වය ETF දායකත්වය 2400යි. දල වැටුපට 103ක්. දල වැටුප කියන්නේ මේ දෙක එකතු වෙන්නේ 80000යි. කොහොමද වාර්තා කරන්නේ? ETF වියදම් ගිණුම හර ගෙවිය යුතු ETF ගිණුම බැල 2400 නේ. ගෙවිය යුතු ETF ගෙවිය යුතු ETF ගිණුම බැල 2400ක් ETF කියලා නේද? ETF වියදම්. එච්චරයිනේ. දැන් මේ ගිණුම වල ප්‍රතිඵල මාරු කරන්න එනවා. වැටුප් හා වේතන ගිණුම යා යුතු ගිණුම තමයි ආදායම් ප්‍රකාශනය. තල වැටුප නේද? 80000ක් තියෙනවනේ. මේ 80000 මෙතනින් මාරු කරන්න ඕනේ ආදායම් ප්‍රකාශනයට. එතන බැල
ආදායම් ප්‍රකාශනයේ හර. ආදායම් ප්‍රකාශනයේ හර කියන්නේ පරිපාලන වියදම් වල දාගන්න. ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල දාගන්න වැටුප් හා වේතන 8010. ඊළඟට බලන්න ඊළඟට තියෙන ගිණුම මොනවද කියලා? ගෙවිය යුතු EPF ගිණුම. මේක තුලනය කරලා ගන්න. මේක ජංගම වගකීමක් වශයෙන් පෙන්වන්න කළ යුතු එකක්. 20000ක් ගෙවන්න තියෙනවා නේ. 20000 තුලනය කරලා ගන්න. පහළට ගෙන ශේෂය 20000යි. ඊළඟට ගෙන ශේෂය 20000යි. right? ගෙවිය යුතු EPF ගිණුම රුපියල් 20000ක් තියෙනවා වගකීමක්. දාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස ලියා ගන්න. ගෙවිය යුතු EPF 20000යි. සම්පූර්ණ ගණන් 20000ක EPF වෙනුවෙන් ගෙවන්න ඕනේ. ඊළඟට තියෙන ගිණුම බලන්න. EPF වියදම් ගිණුම. EPF වියදම් ගිණුම ආදායම් ප්‍රකාශනයට මාරු කරන්න. 12000ක් තියෙනවා. අර පැත්තේ 12000 බැර කළා මෙන්න වෙනස. මේක තමයි ආදායම් ප්‍රකාශනයට යා යුතු වගේ. එතන බැර 12000යි ආදායම් ප්‍රකාශනයට දාගන්න පරිපාලන වියදමක් වශයෙන් EPF වියදම් 12000යි. ඊළඟට බලන්න ඊළඟ ගිණුම මොකක්ද කියලා. ETF වියදම් ගිණුම. මේකත් මාරු කරන්න ආදායම් ප්‍රකාශනයට වියදමක් වශයෙන් 2400ක් තියෙනවනේ. මේ 2400 ආදායම් ප්‍රකාශනයට මාරු කරන්න. මේ තමයි ETF වියදමනේ. ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් ETF වියදම් 2400. ඊළඟට තියෙනවා අවසාන ගිණුම ගෙවිය යුතු ETF ගිණුම. මේක තුලනය කරලා ගන්න. මේක වගකීමක් ජංග වගකීම් වල දාන්නට ඕනේ. දස් 400ක් තියෙනවානේ. මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංග වගකීම් වල දාගන්න ගෙවිය යුතු ETF කියලා. දස් 400ක්. හොඳයි. ළමයි මේ පරිපාලන වියදම ඉඩකඩ පොඩ්ඩක් මදි. මම මේ සම මේක මකලා උඩට ගන්නවා මේ ශීර්ෂය. හොඳයි. බලන්න ඊළඟ ගැලපීමට අපි යමු. ගැලපීම් අංක 4 නේද? මොකද 4 කියන්නේ? සියලුම ගැනුම් සහ විකුණුම් ණය පදනම මත අනුව සිදු වෙලා තිබෙනවා. මේ සඳහා 15% වැට් අඩංගුයි කියලා කියන්නේ. වැට් සඳහා ලියාපදිංචි කියලාත් කියනවා. તો අපි දන්නවා ගැනුම් සහ විකුණුම් වල වැට් අඩංගු නම් වැට් ප්‍රමාණය අයින් කරන්නට ඕනේ. වැට් ගිණුමට දාන්න ඕනේ නේද? හරි. අපි මේකත් පෙරවටල පෙන්වමු කරමු. වැට් ගිණුම හරහා වැට් පාලන ගිණුම නේද? බලන්න ශේෂ පරිස්සමෙන් මේක ශේෂයක් තියනවද කියලා. වැට් ගිණුමේ ශේෂයක් තියෙනවා. ගෙව් වැට් තියෙනවා කීයද? 25000ක් තියෙනවා. වෙන බලන්න වැට් ගිණුමේ ශේෂයක් තියෙනවද කියලා? නෑ. ගෙව් වැට් පමණයි තියෙන නේද? ගෙව් වැට් ප්‍රමාණය මේ ගිණුම හර වෙන්න එපා. මුදල් කියලා තියෙනවා. ගෙව් මුදල් ගිණුම බැලලා මෙතන හර වෙලා තියෙනවා 25000ක් නේ. දැන් වැට් අනුපාතය කොහොමද? වැට් රහිත මිල 100යි. වැට්
115යි න වැට් සහිත මිල 115. අපි වැට් ගැලපීම ඊට කලින් කරලා තියෙනවා නේද? ඒතර ගාණික කියන විදිහට විකුණුම් සහ ගැනුම් තුල වැට් ඇතුළත් කියලා තමයි කියන්නේ. ගැලපිල්ලේ අපිට කියන්නේ එහෙමනේ. දැන් මෙතන විකුණුම් තියෙනවා 9,20,000ක්, ගැනුම් තියෙනවා 3,45,000ක් නේද? මේ අගයන් දෙක තුල වැට් අඩංගුයි කියලා තමයි අපිට කියන්නේ. වැට් එක අයින් කරමු. දැන් බලමු කොච්චරක් තියනවද කියලා. අපි එමුලිමු විකුණුම් වැට් එක තියෙනවා. විකුණුම් තිබ්බ කීයක්ද? 9,20,000. ඒතර 9,20,000 බෙදීම 115 නේ. වැඩි කිරීම 15. ඒතර විකුණුම් වල තියෙන අඩංගු වැට් එක තියෙනවා ඔය ගන්න. 9,20,000 බෙදීම 115 වැඩි කිරීම 15. ඉලක්කම හොයාගමු. ගණකයත් එක්ක ආදාරේ. තියෙන්නේ 9,20,000 බෙදීම 115 වැඩි කිරීම 15. 1,20,000. මේ තුන අඩංගු වැට් එක 1,20,000. දෙසටහන මට කියන්නේ විකුණුම් ගිණුම හර වැට් පාලන ගිණුම බැර. විකුණුම් වල ඉවත් කරන්න එපා. විකුණුම් ගිණුම හර වැට් පාලන ගිණුම බැර. වැට් පාලන ගිණුම බැර කරනවා 1,20,000ක් විකුණුම් කියලා. විකුණුම් ගිණුම හර කියන්නේ විකුණුම් වලින් අඩු කරන්න. ශේෂ පිරිසීමේ තියෙන විකුණුම් වලින් අඩු කරන්න 1,20,000ක්. අතන දැන් විකුණුම් වටිනාකම කීයද නම් 9,20,000න් 1,20,000ක් වැට්නේ. වැට් එක අයින් කළාම උත්තරේ 8යි. ඒක දාගෙන ආදායම් ප්‍රකාශනට විකුණුම් කියලා 8ක්. ආදායම් ප්‍රකාශන දාගෙන ඔඩිම විකුණුම් කියලා 8යි. ඒ වගේම ගැනුම් තුලත් වැට් එක අඩංගුයි කියලා කියනවා. ගැනුම් තියෙනවා 3,45,000ක් බලන්න වැට් එක කීයද කියලා. ගැනුම් 3,45,000ක් තියෙනවා වැට් එක හොයාගන්න. ඒතර ගැනුම් තුල අඩංගු වැට් එක තියෙනවා 3,45,000 බෙදීම 115 වැඩි කිරීම 15. බලන්න ගණකයන්ත් එක ආදායයෙන් ඉලක්කම 3,45,000 බෙදීම 115 වැඩි කිරීම 15. කීයද? 45,000ක් තියෙනවා. ගැනුම් කිරීමට හර වෙලා තියෙන වැට් එක තියෙනවා 45,000ක් නේ. 45,000 මොකද කරන්න ඕනේ? ගැනුම් කිරීම බැර වැට් පාලන කිරීම හර. වැට් පාලන කිරීම හර කරන්න 45,000ක් ගැනුම් කියලා. ගැනුම් කිරීම බැර කරන්න. ගැනුම් කිරීම බැර කරනවා කියන්නේ ගැනුම් වලින් අඩු කරන්න ඕනේ. ගැනුම් තියෙනවා 3,45,000ක් අඩු කරන්න 45,000ක්. එහෙනම් 3,45,000න් 45,000 කියම ගැනුම් ඉලක්කම කීයද නම් 3යි. ගැනුම් දාගන්න වෙළඳ ගිණුම ඒ කියන්නේ ආදාය ප්‍රකාශනයේ විකුණුම් පිරිවෙල ළඟ දාගන්න ගැනුම් හරි ඉලක්කම 3යි නේද? right. දැන් ඊළඟට වැට් පාලන කිරීම බලන්න ඊළඟ ශේෂය කීයද කියලා. ඒක තමයි යන්නේ ජංගම වත්කම් හෝ ජංගම වගකීම් වලට. වැට් පාලන කිරීම බලන්න බැර පැත්ත වැඩි. බැර 1,20,000ක් තියෙනවා. 1,20,000 හර පැත්තට දැම්මම හර පැත්තේ වෙනස බලන්න. 10 එකක තුලින් 3යි 7යි. 50,000යි නේද? 70,000යි 50,000ක් තියෙනවා. ඊළඟට ගෙන ශේෂය 50,000යි. මේ 50,000 අපි ගමු මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් වශයෙන්. ජංගම වගකීමක් ලෙස දාගන්න ගෙවිය යුතු වැට් කියලා 50,000ක්. ගෙවිය යුතු වැට් 50,000යි. හරි. අපි එහෙම ගැලපීමක් කරලා ඉවරයි. බලන්න ඊළඟට කරන්න තියෙන ගැලපිල්ල මොකක්ද කියලා. ඊළඟ කරන්න තියෙන ගැලපිල්ල තමයි ගැලපිලි අංක අපි 4 වෙනි ගැලපිල්ලත් කළානේ 5. මොකද්ද? බොල් ණය වශයෙන් රුපියල් 5,000ක් කපහරින්න ඕනි. ඉතිරි ණයගැතියන් සඳහා අඩමාන ණය වෙන් කිරීම කලප ගන්න ඕනි 100ට කීයක් වශයෙන්ද?
10ක් වශයෙන් නේද? ඉතිරි ණය ගැතියන් සඳහා අඩමාන ණය වෙන් කිරීම 10ක් වෙනසේ ගැලපිය යුතුයි. මෙතන තියෙන ගැලපිලි දෙකක්. එකක් බොල් ණය ගැලපීම අනික අඩමාන ණය සඳහා වෙන් කිරීම ගැලපීම. බලන්න මීට කලින් ශේෂ පිරිසීමේ බොල් ණය තියෙනවද කියලා? මීට කලින් ශේෂ පිරිසීමේ කොතනක හරි බොල් ණය තියෙනවද? නෑ ඊට කලින් බොල් ණය වාර්තා වෙලා නැහැ. ඉස්සෙල්ලා අපි බොල් ණය වාර්තා කරලා ඉමු. බොල් ණය වාර්තා කිරීම දිශාටන මොකද්ද? බොල් ණය කිරීම හර ණය ගැතිය බැරනේ. බොල් ණය කිරීම හර කියන්නේ ආදායම් ප්‍රකාශනයේ බෙදහැරීමේ වියදම් වල දාගන්න බොල් ණය 5000ක්. ආදායම් ප්‍රකාශනයේ බෙදහැරීමේ වියදම් බොල් ණය කියලා 5000ක්. උතන හර ණය ගැතිය බැර. ණය ගැතියන්ගේ අඩු කරන්න 5000ක්. මෙතින් ණය ගැතිය කියන්නේ වෙළඳ ලැබිය යුතු දැන් 1,50,000ක් තියෙන මේකෙන් 5000ක් අඩු වෙන්න ඕනේ. දැන් එන ණය ගැතිය කීයද? 1,50,000න් 5000ක් ගියාම ලක්ෂයයි. අන්නේ ලක්ෂය දාගන්න මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වල. මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වල දාගන්න ණය ගැතියෝ පළමු තිරුර දාගන්න ලක්ෂයක්. අඩමාන ණය අඩු කරන්න තියෙනවනේ ඒ නිසා. අඩමාන ණය වෙන් කිරීම ණය ගැතියන්ට ඉතිරි ණය ගැතියන්ට 10ක් වෙනසේ ගන්න කියලානේ ගැලපිලි කිව්වේ නේද? අඩමාන ණය වෙන් කිරීම ඉතිරි ණය ගැතියන්ට 10ක් වෙනසේ ගැලපිය යුතුයි කියලා කියන්නේ. 10ක් මේ බලන්න මීට කලින් ශේෂ පිරිසීමේ අඩමාන ණය වෙන් කිරීමක් තියනවද? මීට පෙර ශේෂ පිරිසීමේ කොතනක හරි අඩමාන ණය වෙන් කිරීමක් තියනවද? නැහැ. ඒක තේරුම මොකද්ද? මීට කලින් අඩමාන ණය වෙන් කළා නැහැ. මේ අවුරුද්ද 10ක් වෙන් කරන්න තියෙනවා. ණය ගැතිය ලක්ෂයයි 10ක් අඩමාන ණය. ලක්ෂයට 10ක් කියන්නේ කීයද? 10000යි. ලක්ෂයයි ණය ගැතිය වෙන දැන් සුද්ධ ණය ගැතිය. ඒකට 10ක් 10යි මීට කලින් අඩමාන ණය වෙන් කිරීමක් නැහැ. නැති නිසා මේ අවුරුද්ද 10000ම ලාභයෙන් වෙන් කරන්න ඕනේ දිසටාන. අඩමාන ණය කිරීම හර 10යි. අඩමාන ණය වෙන් කිරීමේ කිරීම බැර 10යි. ඕන පෙන්නම අපි ඒක බ්ලැන්ක් 5. අඩමාන ණය වෙන් කිරීම ණය ගැතිය වෙන සුද්ධ ණය ගැතිය ලක්ෂයක් හිටියනේ. මේකට 10ක්. ඒ කියන්නේ 10000යි. මීට පෙර අඩමාන ණය වෙන් කිරීමක් නැහැ. ඒ නිසා 10000ම අලුතෙන් වෙන් කරන්න ඕනේ. අඩමාන ණය කිරීම හර අඩමාන ණය වෙන් කිරීමේ කිරීම බැර. අපි දාමු අඩමාන ණය කිරීම හර කියන්නේ අපි දාන්නට ඕනේ ඒක ආදායම් ප්‍රකාශනයේ බෙදහැරීමේ වියදම් වශයෙන්. අඩමාන ණය 10000යි. ගුණ වෙන් කිරීමක් හෝ අධ වෙන් කිරීමක් නෙමෙයි සම්පූර්ණ ගන්න නේද? ඒක අඩමාන ණය වෙන් කිරීමේ කිරීම බැර. ඒ කියන්නේ මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වල තොගෙන් අඩු කරන්න ඕනේ. අඩු කළ අඩමාන ණය වෙන් කිරීමක 10000. මේක පෙර වෙන් කිරීමක් නැතු වෙන නිසා සම්පූර්ණ ගන්නවා. 10000ම අඩු වෙනවා. ඒතර සුද්ධ ණය ගැතිය වෙන්නේ ධාරණාගේ ලක්ෂණ 10000 ගියාම 90යි ණය ගැතියන්ගේ සුද්ධාගේ නේද? අපි ඒ ගැලපීමත් කරලා ඉවරයි. බලන්න ඊට පස්සේ තියෙන ගැලපීම මොකක්ද කියලා. මොකක්ද අවසාන ගැලපීම බලන්න. අංක 6 ඉදිරියට ගෙවූ රුපියල් 3000ක රක්ෂණ ගාස්තු පරිපාලන වියදම් වල ඇතුළත්ය. පරිපාලන වියදම් තියෙනවා මේ ගණනේ. මෙතන අනිකුත් පරිපාලන වියදම් තියෙනවා 23000. මේ තුල රක්ෂණ ගාස්තු වෙනුවෙන් ඉදිරියට ගෙවපු ගාන ඇතුළත් කියලා කියන්නේ. රක්ෂණ ගාස්තු රුපියල් 3000ක් කලින් ගෙවලා රක්ෂණ ගාස්තු සාමාන්‍ය පරිපාලන වියදම් වල දැන් පරිපාලන වියදම් කියලා එක ඉලක්කමක් තිබ්බොත් ඒ කියන්නේ වියදම් සමූහයක එකතුවක්. તો මේ පරිපාලන වියදම් ඉලක්කම තුල තිබෙනවා රක්ෂණ ගාස්තු. ඒ රක්ෂණ ගාස්තු 3000ක් කලින් ගෙවලා. කොටින්කොත් කලින් ගෙවූ රක්ෂණ ගාස්තු රුපියල් 3000යි නේද? කලින් ගෙවූ රක්ෂණ ගාස්තු රුපියල් 3000 නම් අපි ඒ 3000 ගැලපීම කළ යුතුයි මොකද කරන්න ඕනේ? 3000ක් අපි පරිපාලන වියදම් කිරීම බැර කරලා කලින් ගෙවූ රක්ෂණ ගාස්තු කිරීම හර. පරිපාලන වියදම් කිරීම බැර කරනවා කියන්නේ අපි ඒක ශේෂ පරීක්ෂණයේ තියෙන පරිපාලන වියදම් වලින් 3000ක් අඩු කරන්න. පරිපාලන වියදම් 3000ක් තියෙනවා මේකෙන් 3000ක් අඩු වෙනවා. උතරන අනිකුත් පරිපාලන වියදම් කීය දෙන්නේ? 3000න් 3000 ගියාම 20000යි. 20000 දාගන්න ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල දාගන්න අනිකුත් පරිපාලන වියදම් 20000යි නේද? උතර පරිපාලන වියදම් කිරීම 3000ක් බැර කරලා ඉදිරියට ගෙවූ රක්ෂණ කිරීම හර කළා නේ 3000. ඉදිරියට ගෙවූ රක්ෂණ 3000
දාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් වල. මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් වල ලියන්න ඉදිරියට ගෙවූ රක්ෂණ 3000යි. පරිපාලන වියදම් ගිණුම බැර කළා ඉදිරියට ගෙවූ රක්ෂණ ගිණුම හර කරන්නේ. හරි. අපි දැන් ගැළපිලි සටහන් සියල්ලම කරලා අවසానයි නේද? දැන් ගැළපිලි සටහන් සියල්ලම මේ වෙලට අපි ඉවර කරන්නේ. ඔව්. අන්තිම ගැළපිලි මේක. හරි. දැන් එන අපි ගැළපිලි ඔක්කොම කරලා ඉවරයි. දැන් එන අපිට තියෙන ශේෂ පිරික්සීමේ තියෙන සංඛ්‍යා නිසි පරිදි අදාළ ස්ථාන වලට දාගන්න. ඉඩම් දසලක්ෂයයි පිරිවැය. දාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ දේපල පිරිත වටිනාකම ලියන ඉඩම් දසලක්ෂයයි පිරිවැය. 1.6යි. ඊට පස්සේ ගොඩනැගිලි පිරිවැය 8 ලක්ෂයයි. ගොඩනැගිලි පිරිවැය තුල දාගෙන 8 ලක්ෂයක්. මෝටරත පිරිවැය 12 ලක්ෂයයි. දාගෙන මෝටරත පිරිවැය තිරට ලක්ෂ 12ක්. ෂෙයරින් කිරීම කලපල ඉවරයි සමුච්චය. ගැනුම් අපි දාලා ඉවරයි. විකුණුම් අපි දැම්මා. ආරම්භක තොගය 30000යි. ආරම්භක තොගය 30000 දාගන්න ආදායම් ප්‍රකාශනයේ විකුණුම් පිරිවැය ගණනය කරන තැන 2019 4.1 තොගය 30000යි. ඊළඟට වෙළඳ ලැබිය යුතු දෑ කියලා ණයගැතිව අපි දැම්මා. වෙළඳ ගෙවිය යුතු දෑ 230000යි. නහිමියෝ. නහිමිය දාගන්න ජංගම වගකීමක් ලෙස නහිමියෝ එහෙම නැත්නම් වෙළඳ ගෙවිය යුතු දෑ ඕන එකක් ලියන්න 230000යි. 230000යි නේද? වැටුපා වේතන සුද්ධාගේ අපි දැම්මා. අනිකුත් පරිපාලන වියදම් දැම්මා. 12% බැංකු ණය ලක්ෂයක් තියෙනවා. මුලින්ම ජංගම නොවන වගකීම් වල දාගන්න 12% බැංකු ණය ඉලක්කම ලක්ෂයයි. දැන් මේකෙන් කියනවා ණය පොලි අනුපාතය 12%යි කියලා. ඒ කියන්නේ ණය පොලි 12%ක් ගෙවන්නට ඕනේ. ණය පොලි වශයෙන් කීයක් හරි අපි ගෙවලා තියෙනවද දැනට? ණය පොලි. ඔව් ශේෂ පිරික්සීමේ මෙතන ණය පොලි කියලා ඉලක්කමක් සඳහන් වෙන්නේ නැහැ කොහෙවත් මේ. ඒ ණය පොලි ගෙවලම නැහැ. නමුත් බැංකු ණය තියෙන ලක්ෂයක් තියෙනවා 12% එක කියන්නේ 12%ක් ගෙවන්න ඕනේ. එහෙනම් ණය පොලි උපචිතයි. උපචිත ණය පොලි වශයෙන් ගලප ගන්න ඕනේ. ඔයාලට පුළුවන් පෙර වැඩවල ලියන්න, පෙර වැඩවල ගලප ගන්න පුළුවන් උපචිත ණය පොලිය හොයා ගන්න පුළුවන් කීයද කියලා බලන්න. ඔයගොල්ලන්ගේ පෙර වැඩ කරන තරම් නම් මේ විදිහට කරන්න. උපචිත ණය පොලිය ලක්ෂයක් තියෙන ණය මුදල මේකට 12%ම උපචිතයි. මෙතෙක් සතයක්වත් මුදලින් ගෙවලා නැහැ. ශේෂ පිරිසීමේ කිසිවක් නැහැනේ. උපචිත ණය පොලිය 12000ක් තියෙනවා. ණය පොලිය ගෙවලම නැහැ. ණය පොලිය ගිණුම හර උපචිත ණය පොලිය ගිණුම බැර. ණය පොලිය ගිණුම හර කියන්නේ ආදායම් ප්‍රකාශනයේ මූල්‍ය වියදම් වල දාගන්න. ආදායම් ප්‍රකාශනයේ මූල්‍ය වියදම් වල දාගන්න ණය පොලිය 12000ක්. හරි නේද? ඊළඟට 12000ම තව මුදලින් ගෙවලා නැහැ. ඒ නිසා ජංගම වගකීමක් සදාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස ලියන්න උපචිත ණය පොලි. උපචිත ණය පොලි 12000යි. ජංගම වගකීමක් උපචිත ණය පොලි 12000යි. හොඳයි. ඊළඟට මොනවද තියෙන්නේ බලන්න. සමා වෙන්න ඕනේ. මෙතන ගෙවුණ ණය පොලි තියෙනවද 9000ක්. අපි ඒක දැක්කේ නැහැ කලින්. අපි නිවැරදි කරගමු. ගෙවුණ ණය පොලි තියෙනවා. එහෙනම් අපි එතන නිවැරදි වෙන්න ඕනේ මේ විදිහට. 12000ක් ගෙවුණ ණය පොලි තියෙනවා. ඒතර මෙතන තිබුණා අපි දැක්කේ නැහැ ඒක. ඒතර 12000යි සම්පූර්ණ ගාන 9000ක් ගෙවලා තියෙනවා. එහෙනම් තව කීයද අඩු? 3000යි. 3000 තමයි අලුතෙන් ගලප ගන්න ඕනේ. ඒතර මෙතන 3000 හර වෙනවා. උපචිත ණය පොලිය ගිණුම බැර. ඒතර ආදායම් ප්‍රකාශනයේ 12000ම යා යුතුයි සම්පූර්ණ ණය පොලිය. උපචිත ණය පොලිය කියලා ජංගම වගකීම් වල දාන්නේ ඉතිරි 3000 පමණයි. තේරුණාද? ණය පොලිය 9000ක් ගෙවලා තියෙනවානේ. ඒතර උපචිත ණය පොලිය කියලා ජංගම වගකීම් වල දාන්නේ ඉතිරි 3000 පමණයි. පැහැදිලිද? අර පෙරවැඩ වලත් ඒක වෙනස් වෙන්න ඕනේ මේ විදිහට. ආදායම් ප්‍රකාශනයේ 12000ම යන්න ඕනේ ඒක හරි.
ජංග වගකීම් වල දාන උපචිත ගාන පමණයි පෙරවඩත් ඔයාලා වෙනස් කරලා මෙන්න මෙහෙම වෙනස් වෙන එක මේ 12යි ගෙවු ණය පොලි අඩු වෙනවානේ අඩු කළා ගෙවු පොලි 9000 අඩු වෙලා උපචිත ගාන එනවානේ උපචිත ගාන 3000යි එමණසා උපචිත මේක වාර්ෂිකනේ වාර්ෂික ණය පොලිය වාර්ෂික ණය පොලිය 12000 අඩු කළා ගෙවු පොලි 9000යි එමණසා උපචිත ගාන 3000යි උපචිත ගාන 3000 පමණක් ණය පොලිය ගිණුම හර උපචිත ණය පොලිය ගිණුම බැර ණය පොලිය ගිණුම හර වුණාම ශේෂ පරිශ්‍රමයේ තියෙන ගානට එකතු වෙලා සම්පූර්ණ ගාන 12000ම ආදායම් ප්‍රකාශනට යනවා උපචිත අගය ජංගම වගකීම් වල පෙන්වුම් කරනවා දැන් අපි නිවැරදිව වාර්තා කළා බලන්න ඊළඟට තියෙන අයිතමය බැංකු ණය හැරි ගෙවු ණය පොලි හැරි ඊළඟට තියෙන පරිත්‍යාග 2000ක පරිත්‍යාග 2000 ආදාය ප්‍රකාශනයේ වෙනත් වියදම් වල දාන පරිත්‍යාග 2000යි ඊළඟට මුදල් 130000යි මුදල් ජංගවත්කමක් ආදාය ප්‍රකාශනයේ ජංගවත්කම් මුදල් 130000යි ඊළඟට සුළු මුදල් තියෙනවා 10000ක් එක ජංගවත්කමක් සුළු මුදල් 10000 ජංගවත්කමක් ඊළඟට වට්ටම් හරක් තියෙනවා බැරක් තියෙනවා හර තියෙන දුන් වට්ටම් බැර තියෙන ලද වට්ටම් දුන් වට්ටම් දාන්න බෙදහැරීමේ වියදම් ආදායම් ප්‍රකාශනය බෙදහැරීමේ වියදම් දුන් වට්ටම් කීයද මේ තියෙන්නේ 2000යි ලද වට්ටම් තියෙනවා 14000ක් බැර පැත්තේ ඒක වෙනත් ආදායම් වල දාගන්න ආදායම් ප්‍රකාශනය වෙනත් ආදායම් වල දාගන්න ලද වට්ටම් 14000යි හරිනේ මෙතින් 2000 දුන් වට්ටම් 14000 ලද වට්ටම් ගැනලි 5000 මුල තත්ත්ව ප්‍රකාශනයේ හිමිකමයට දාන්න ඕනි හිමිකමෙන් අඩු වෙන්න එපා ප්‍රාර්ථනාවේ ලාභේ ගැනලි අඩු කළා ගැනලි කියලා බලන්න තිරුවට දැම්මම කමක් නැහැ ගැනලි 5000ක් තියෙනවා ඊළඟට ප්‍රචාරණය 6000යි ප්‍රචාරණය බෙදහැරීමේ වියදම් ආදායම් ප්‍රකාශනයේ බෙදහැරීමේ වියදම් ප්‍රචාරණය මෙතනම ලියන්නම් මම ප්‍රචාරණය 6000ක් තියෙනවා බෙදහැරීමේ වියදම් ප්‍රචාරණය 6000යි ඊළඟට ගෙව්වට ගලපලා ඉවරයි අවසානයේ ප්‍රාග්ධනය 21 ලක්ෂයයි ප්‍රාග්ධනය දාගන්න මුල තත්ත්ව ප්‍රකාශන හිමිකම යටතේ ප්‍රාග්ධනය 21 ලක්ෂයක් මම මෙතනට දානවා හරි ඔන්න අපි ශේෂ පරීක්ෂමේ තිබෙන සංඛ්‍යාත් නිසිතැන් වලට අපි ඇතුළත් කිරීම කළා දැන් ගැළපෙළි සටහන් කරලා ඉවරයි ශේෂ පරීක්ෂමේ සංඛ්‍යා දාලා ඉවරයි දැන් එමුනම් කරන්න තියෙන්නේ එකතු කිරීමේ කාර්යය ප්‍රවේශමෙන් කරන ආදායම් ප්‍රකාශනයෙන් පටන් ගන්න ආදායම් ප්‍රකාශන උඩ දැන් පල්ලෙහාට දල ලාභය හොයන්න සුද්ධ ලාභය හොයන්න එහෙම එන්න පල්ලෙහාට නේද හරි යන්න ආදායම් ප්‍රකාශනයේට බලන්න විකුණුම් තනි ලක්කමක් තියෙන කොණේම තිරට ගන්න ලක්ෂ 8යි ඊළඟ විකුණුම් පිරිවැය ගණන් බලමු ආරම්භක තොගේ 30000යි ගැනුම් තියෙනවා ලක්ෂ 3ක් දෙවන තිරට ගන්න ලක්ෂ 3 දෙවන තිරට ගත්තාම ආරම්භක තොගේ එකතු කරාම 3,30,000යි අවසන් තොගේ 1,20,000 අඩු කරන්න අවසන් තොගේ 1,20,000 අඩු කළාම වෙනවා විකුණුම් පිරිවැය 2,10,000ක් වෙනවා නේද 3,30,000න් 1,20,000ක් අඩු කළාම 2,10,000යි 2,10,000යි විකුණුම් පිරිවැය විකුණුම් ආදායම ලක්ෂ 8යි එහෙනම් 5,90,000යි නේද දල ලාභය හරි නේද මේ තමයි දල ලාභය ආයතන දල ලාභය තියෙනවා 5,90,000ක් ඒකට වෙනත් ආදායම් 14,000 එකතු කරන්න දැන් බලන්න මුළු ආදායම කීයද කියලා
6,04,000ක් තියෙනවා. 6,04,000 මුළු ආදායම. දැන් ගන්න වියදම් වල එකතුව මුලින්ම ගන්න බෙදාහැරීමේ වියදම් වල එකතුව 1,20,10යි 5,000යි 10,000යි 2,000යි 6,000යි නේද? ගන්න ප්‍රමත බිඳුවයි 5 2 7 6 13 එකක් ඉතුරුයි. 3 1 4යි 1,43,000යි නේද? 35,000යි 43,000 1,43,000යි බෙදාහැරීමේ වියදම්. බලන්න පරිපාලන වියදම්. පරිපාලන වියදම් වල එකතුව ගන්න එහා පැත්තට 2.4යි ඊළඟ පෙළිය 2 2 4යි 8 2 10යි 18යි 19යි 1,94,400යි කසුවයි 1,94,400 පරිපාලන වියදම්. වෙනත් වියදම් දෙකයි තියෙන්නේ 20,000 20,000 මූල්‍ය වියදම් එකයි තියෙන්නේ 12,000යි. එහෙනම් අපි දැන් බලමු සම්පූර්ණ වියදම් වල එකතුව කීයද කියලා. සම්පූර්ණ වියදම් ගණනවල එහා පැත්තේ තිබුණ බෙදාහැරීමේ වියදම් 1,43,000ක් නේ. 1,43,000 තිබුණානේ බෙදාහැරීමේ වියදම්. ඒකත් එක්කම ගන්න එපා. අපි ගණකයන්ත් එක්ක ආදාරෙන් ගමු වෙන ලේසියට. කීයද? බෙදාහැරීමේ වියදම් 1,43,000යි. ධන පරිපාලන වියදම් 1,94,400යි. 1,94,400යි. ධන වෙනත් වියදම් 22,000යි. ධන මූල්‍ය වියදම් 12,000යි. 3,71,400යි. 3,71,400යි. අඩු වෙන්න ඕනේ නේද? තුන්ලක්ෂ 71,400 නේද? දැන් ඒක මුළු ආදායමෙන් අඩු කරන්න. කීයද මුළු ආදායම තිබුණේ? මුළු ආදායම තිබුණේ 6,04,000යි නේද? 6,04,000න් තමයි අඩු වෙන්න ඕනේ. 6,04,000 තුනේ මුළු ආදායම. ඒකෙන් තමයි අඩු වෙන්න ඕනේ 3,71,400ක්. බලමු හරියටම උත්තර කීයද කියලා. 6,04,000න් ඍණ 3,71,400. तर शुद्ध लाभ 2,32,600යි. අඩු කළම උත්තරේ එනවා शुद्ध लाभ 2,32,600. ये තමයි शुद्ध लाभ. හරිනේ? 2,32,600 शुद्ध लाभ. මේ शुद्ध लाभ මොකද කරන්නේ? ප්‍රාග්ධන ගුණ බැර කරනවානේ. ප්‍රාග්ධන ගුණ බැර කරනවා කියන්නේ මූලතත්ත්ව ප්‍රකාශනයේදී හිමිකමට එකතු කරනවා. शुद्ध लाभ කියලා කිදාවේ 2,32,600ක්. 2,32,600ක්. ඒකෙන් ගැලණි 5000 අඩු කරලා රඳවාගත් ඉපයීම් ගන්න පුළුවන්. රඳවාගත් ඉපයීම් වෙනවා. ප්‍රම්පාග්‍යම 7යි 2,27,600ක් නේද? ආදායම් ප්‍රකාශනයේ හරි. දැන් අපි මූලතත්ත්ව ප්‍රකාශන එකතු කිරීම කරමු. ඉඩම් පිරිවැය දසලක්ෂය සමුචිත ශ්‍රේණිය ධාරණගයක් නව දසලක්ෂයම තමයි. ගොඩනැගිලි පිරිවැය 8,00,000යි සමුචිත ශ්‍රේණිය 2,40,000ක් තියෙනවා. ධාරණගේ 5,60,000යි. මොටර් 12,00,000ක් තියෙනවා 3,60,000ක් තියෙනවා. සමුචිත ශ්‍රේණිය ධාරණගේ 8,40,000යි නේද? දැන් එකතු ගන්න බලන්න මේවයි. එතන පිරිවැය එකතුව 30,00,000යි මෙතන. එතන සමුචිත ශ්‍රේණිය එකතුව 6,00,000යි. මෙතන ධාරණගේ එකතුව
24 ලක්ෂයයි. හරියට 30 ලක්ෂයෙන් 6 ලක්ෂ ගියාම 24 ලක්ෂය නේද? ඊළඟ ජංගමවත්කම් වල එකතුව ගන්න 0.0.0 3යි 9 10 13 එකක් ඉතුරුයි 3යි 3,33,000 නේ කයනුවයි 2යි 3,33,000. ඒතර මුළුවත්කම් බලන 24 ලක්ෂයයි 3,33,000 කියන්නේ මුළුවත්කම් වල එකතු වෙනවා 27,33,000. මුළුවත්කම් 27,33,000. 24 ලක්ෂයයි 3,33,000 නේ 27,33,000. ඒ මුළුවත්කම් බලන්න හිමිකම හා වගකීම් වල එකතුව කීයද කියලා. මෙතන තියෙනවා 21 ලක්ෂයයි 2,27,600යි හිමිකම තියෙනවා බලන්න 600යි 7යි 23,27,600ක් නේද? 23,27,600යි. ජංග වගකීම් තියෙනවා මේ ප්‍රමාණය බලන්න එකතුව කීයද කියලා. 0.4යි 3 2යි 5යි 5 3 8 2 10 එකක් ඉතුරුයි 3යි 3,50,400. ජංග වගකීම් තියෙනවා 3,50,400 3,50,400. මුළු වගකීම් බලන ජංගම නොවන වගකීම් ලක්ෂයයි ජංග වගකීම් 3,50,400යි සම්පූර්ණ වගකීම් 4,50,400යි 4,50,400. එහෙනම් බලන්න හිමිකම හා වගකීම් වල එකතුව කීයද කියලා. 0.0 10 එකක් ඉතුරුයි 8යි 5යි 13යි එකක් ඉතුරුයි 2යි 1යි 3යි 4යි 3යි 7යි 2යි 27,33,000යි හිමිකම හා වගකීම් වල එකතුව. ඔයාලගේ වත්කම් පැත්ත එකතුව කීයද ආවේ? ඒත් ආවේ 27,33,000. වත්කම් වල එකතුව සමානව හිමිකම හා වගකීම් වල එකතුව ඇවිත් තිබෙනවා. ඔන්න ඔහොමයි ඔය ගණන හදන්නේ. අපි තව අභ්‍යාසයක් කරමු ගැළපෙන සටහන් සහිත අවසන් මුළු ප්‍රකාශනයක්. ප්‍රශ්නක 54 බලන්න. නදුන් එන්ටර්ප්‍රයිස්හි 2020 මාර්තු 31 දිනෙන් අවසන් වර්ෂය සඳහා ශේෂ පිරික්සුම හා මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීමට අවශ්‍ය අනෙකුත් තොරතුරු ශේෂ පිරික්සුම හා අනෙකුත් තොරතුරු අපට සපයලා තියෙනවා. නදුන් එන්ටර්ප්‍රයිසස් හි තනි අයිතිකරු නදුන් වික්‍රමසිංහ මහතායි. නදුන් වික්‍රමසූරිය තමයි අයිතිකරු. නමුත් ව්‍යාපාරිකයෙකුගේ නම නදුන් එන්ටර්ප්‍රයිසස් නේද? ශේෂ පිරික්සුම රුපියල් 10 වලින් සංඛ්‍යා තියෙන්නේ. ඉඩම් පිරිවැයට, ගොඩනැගිලි පිරිවැයට, මෝටර තේ පිරිවැයට, ලීබඩු පිරිවැයට පරිගණක ඊළඟට සමුච්චිත ෂෙයා අවුරුද්ද මුල ගොඩනැගිලි මෝටර තේ ලීබඩු පරිගණක අවුරුද්ද මුල ප්‍රාග්ධනය ගැනලි සහ මුදල් අවුරුද්ද මුල අඩමාන ණය වෙන් කිරීම ණයගැතියෝ නහිමියෝ ජලය හා විදුලි ගාස්තු වැටුප් ගෙවිය යුතු සේවක අර්ථසාධක කර මුදල් ඉන්ධන විකුණුම් ගැනුම් ආපසු යවුම් අනිකුත් පරිපාලන වියදම් අනිකුත් බෙදාහැරීමේ වියදම් අවුරුද්ද මුල ආරම්භක තොගේ 10 වලින් සංඛ්‍යා තියෙන නිසා මේ පොඩි ඉලක්කම් තියෙන්නේ. ගැලපුම් සටහන් තියෙනවා කීපයක්. එක වසර අවසානයේ පිරිවැය 2010යි ශුද්ධ ප්‍රලබ්ධ 12,1000. දැන් මෙතන අපි 10 වලින් යන නිසා මේ බිඳු කපමු તો ලේසි. ආයතනයේ ෂෙයා ප්‍රතිපත්ති මෙහිමයි. ආයතනයේ තම දේපල පිරිත උපකරණ මිලටගත් දිනේ සිට විකුණන දිනේ දක්වා පහත අනුපාත යටතේ සරල මාර්ග ක්‍රමයට ෂෙයා කරයි. ගොඩනැගිලි වසර 20ක් පුරා ෂෙයා කරන්න ඕනේ. මෝටර තේ වසර 5ක් පුරා ෂෙයා වෙන්න ඕනේ. ලීබඩු වසර 4ක් පුරා ෂෙයා වෙන්න ඕනේ. පරිගණක වසර 3ක්. මේ ආයු කාලය ඔබට දීලා තියෙනවා. මෝටර තේ යොදාගන්නේ භාණ්ඩ බෙදාහැරීමේ කටයුතු සඳහායි. තොරතුරක්. 4 2020 අප්‍රේල් මාසයේ වෙනුවෙන් ගෙවූ රුපියල් 10ක ජල බිල් පත තුළ අඩංගුය. නමුත් ආයතනයේ විසින් 2020 මාර්තු 20 විදුලි බිල රුපියල් 2000ක් තවම ගෙවලා නැහැ. 5 ආයතනයේ තම සේවකීන්ට අර්ථසාධක මුදල් 10%ක් අඩු කිරීම සිදු කර ඇත. සේවක දායකයේ 15%යි. සේවක භාරකාර මුදල් දායකත්වයේ 3%යි. මේ ගැන ගැළපීම් කරලා නැහැ. ප්‍රේෂණය කරලත් නැහැ. මුදලින් ගෙවලත් නැහැ. 6 2020 ජනවාරි 15 වන දින රුපියල් 13000ක් වටිනා තොගයක් අපි 10 වලින් ගමු 13යි කියලා. තොගයක් ගින්නක විනාශ විය රක්ෂණ වන්දිය 10000ක් ගෙවීමට රක්ෂණ සමාගම එකඟ වෙලා තියෙනවා.
මේ ගැන සටහන් තැබීමක් කරලත් නැහැ. ආයතන විසින් වසර අගනායකත්වයෙන් 3000කින් 3ක් කියලා ගමු දහස් වලින් පොළොන්නෑ කපහැරින් නොන ඉතිරි නායකත්වයන් 10%ක් වනසේ අඩමාන ණය වෙන් කිරීම කළ යුතුයි. ගැළපෙළි 7යි තියෙන්නේ. ඔබෙන් ඉල්ලන්නේ වසරේ ආදායම් ප්‍රකාශනය හා අවුරුදු අවසාන දිනට මූල තත්ත්ව ප්‍රකාශනය. ඔන්න අපි ගාන කියවගෙන දැන් රූල් කරන්න ආදායම් ප්‍රකාශනයක් හා මූල තත්ත්ව ප්‍රකාශනයක්. ආදායම් ප්‍රකාශනය මේ ආකාරයෙන් එන්නට ඕනි. නදුන් එන්ටර්ප්‍රයිසස් 2020 මාර්තු 31 දිනෙන් අවසන් වූ වර්ෂය සඳහා ආදායම් ප්‍රකාශනය මේක රුපියල් 1000 වලින් අපි හදන්නේ. අපිට රුපියල් 1000 කියලා ලියන්න ඕනේ. විකුණුම් දාන්න පෙළ දෙකක් කියලා විකුණුම් පිරිවැයට පෙරහැයක් හතක් කියනවා වෙනත් ආදායම් බෙදාහැරීමේ වියදම් දැන් අපිට හොඳට පුරුදු දැන් ගැලපුම් සටහන් සහිත මුල් ප්‍රකාශන ගණනාවක් අපි කරා. පරිපාලන වියදම් යයි යහමින් තියෙනවා ඊළඟ වෙනත් වියදම් මූල්‍ය වියදම්. උන්න ආදායම් ප්‍රකාශනයේ හැඩය ඊළඟට එනවා මූල තත්ත්ව ප්‍රකාශනය මෙහෙම නම් කරගන්නවා නදුන් එන්ටර්ප්‍රයිසස් 2020 මාර්තු 31 දිනට මූල තත්ත්ව ප්‍රකාශනය මේකත් අපි රුපියල් 1000 වලින් හදන්නේ. ජංගම නොනවත්කම් දේපල පිරිත හා උපකරණ පිරිවැය සමුචිත ශේ සුද්ධ ධාරණගේ තසුද්ධගේ ජංගවත්කම් මුලවත්කම් හිමිකම් හා වයිකීම් හිමිකම ජංගම නොවන වයිකීම් ජංග වයිකීම් හිමිකම් හා වයිකීම් ඔන්න අපි ගණන රූල් කරලා ඉවරයි. ඔබත් එසේ ඇතයි කියලා මම හිතනවා. ඊළඟට කරන්න තියෙන්නේ අපි ගණන හදන්න පටන් ගන්න කොහෙන්ද ගැලපුම් සටහන් වලින්. දැන් අපි ගැලපුම් සටහන් ගිණුම් ගහලා කරලා හොඳට අවබෝධයක් තියෙනවා අත්‍යවශ්‍ය තැන් වලදී ගිණුම් ඉදිරිපත් කරන්න පෙරවැඩවල. අපි යමු ගැලපුම් සටහන් වලට අංක 1 ඉතින් අවසන් තොගේ පිරිවැය 20යි ශුද්ධ උපලබ්ධතාවය 12යි. ඒ කියන්නේ පිරිවැයට සාපේක්ෂව ශුද්ධ උපලබ්ධතාවය අඩු වෙලා තියෙනවා නේද? හරි. කොහොමද වාර්තා කරන්නේ? තොගේ පිරිවැය 20යිනේ. අවසන් තොග ගිණුම් හර වෙළඳ ගිණුම බැල. දැන් බලන්න තොගේට සම්බන්ධ වෙන ගැලපෙලි තියෙනවද බලන්න කොහෙද තැනක? එහෙම තිබෙනවා නම් සම්බන්ධ වෙනවා. තොග හානියක් තියෙන එක තොග ගිණුමට සම්බන්ධ වෙන්නේ නැහනේ. හරි. එහෙමනම් අවසන් තොගේ පිරිවැය 20යි. අවසන් තොග ගිණුම හර වෙළඳ ගිණුම බැලනේ. අවසන් තොග ගිණුම හර කියන්නේ මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම්. මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් වල දානවා. අපි ගිණුම ගහලා කරනවා වඩා පැහැදිලි. මේ තොග ගිණුම හර වෙලා ජංගවත්කම් වලට එන්නේ සුද්ධ වටිනාකම නේ ආවම වටිනාකම නේද? ඒතර අපිට මෙහෙම කරන්න පුළුවන්. පෙරවැඩ 1 තොග ගිණුම ගහම ලේසි වෙන්නේ නේද? තොග ගිණුම මොකද කපහැරීමකුත් තියෙනවානේ. අවසන් තොගේ පිරිවැය 20යි. තොග ගිණුම හර 20ක් වෙළඳ ගිණුම කියලා. වෙළඳ ගිණුම බැර. වෙළඳ ගිණුම බැර කරන ගාන ආදායම් ප්‍රකාශනයේ විකුණුම් පිරිවැයට දාමු. දෙයක් උඩින් 2020 3.31 තොගය. වරහන් ප්‍රදාන 20ක්. නමුත් මේ තොගේ ශුද්ධ උපලබ්ධතාවය පිරිවැයට වඩා අඩුයි. අර 12යි. තොගේ ලියහරින්න ඕන කීයකින්ද එනං 20 ඉඳන් 12 දක්වා කීයද 8ක්. තොග ලියහැරීමේ ගිණුම හර තොග ගිණුම බැර. තොග ගිණුම බැර කරනවා ලියහැරීම කියලා 8ක් නේද? එතන බැර 8ක්. තොග ලියහැරීමේ ගිණුම හර. තොග ලියහැරීමේ ගිණුම හර කියන්නේ ඒක වියදමක්. ආදායම් ප්‍රකාශනයේ වෙනත් වියදම් වල දාගන්න තොග ලියහැරීම අටයි. දැන් අපි ගණනා අභ්‍යාස ගණනාවක් කරපු නිසා මේක තරමක් අපි ටිකක් වේගවත් හදන්න බලමු. මොකද කාලයක් ගොඩාක් වැදගත් වෙන නිසා විභාගවලදී. දැන් අපි ඊට පස්සේ තොග ගිණුම තුලනය කරලා එන ප්‍රතිඵලය තමයි මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම දාන්නේ. 20ක් තිබුණා. 20න් 8 අඩු කරාම 12යි ශේෂය ඉදිරියට ගෙන ශේෂය 12යි. මේක තමයි ජංගවත්කම් වල පෙන්වන්නට ඕනේ. තොගේ අවමාගේ නේද එතකොට? මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් වල දාගන්න තොගය 12යි. 10 sorry නේද? හරි. ඒ ගැලපීම හරි. කන්න ගැලපිලි අංක 2 ආයතනයේ ෂය ප්‍රතිපත්තිය මෙන්න මේ ආකාරයෙන් වත්කම් ෂය කරන්න. ගොඩනැගිලි අවුරුදු 20ක් පුරා ෂය කරනවා. ඒ කියන්නේ 20 වෙනි එක තමයි ෂය වෙන්නේ. පිරිවැය 20 වෙනි එක. සුළුමුණ්ඩා ගෑමුකුත් දීලා නැහැ නේ. මෝටර් රථයේ වසර 5යි, ලීබඩු වසර 4ක්, පුරා පරිගණක වසර 3ක් පුරානේ. අපි මෙන්න මෙහෙම වෙන්නමු. वार्षिक ෂයවීම් කමුලියලා
ගොඩනැගිලි. දැන් බලන්න ගොඩනැගිලි පිරිවැය කීයක් තියෙනවද කියලා. ගොඩනැගිලි පිරිවැය තියෙනවා 900ක්. 900ක් තියෙනවා ගොඩනැගිලි පිරිවැය. මේක අවුරුදු 20ක් පුරා ෂෙයා කරන්න ඕනේ. ඒතර 900 නේ පිරිවැය අවුරුදු 20ක් පුරා 900 බෙදන්නේ 20ෙන්. 920ෙන් බෙදවන්න ගොඩනැගිලි ෂෙයා වෙනවා 45යි. ගොඩනැගිලි ෂෙයා 45යි. අපි අන්තිමට බලමු. ඊළඟ වත්කම මෝටර රථ. මෝටර රථ ෂෙයා කරන්න කියන්නේ කොහොමද? මෝටර රථ පිරිවැය තියෙනවා කීයක්ද? පිරිවැය තියෙනවා 14500ක්. මෝටර රථය කොහොමද ෂෙයා කරන්න කියන්නේ? වසර 5ක් පුරා. එහෙනම් 5න් බෙදන්න. මෝටර රථය අවුරුදු 5කට මේ 14500 අවුරුදු 5ක් පුරාට ෂෙයා වෙන්න ඕනේ. ඒත් 14500 5න් බෙදන්න. එතකොට එනවා මේ අවුරුද්දේ ෂෙයා වීම. 10න් බෙදුවම 1450ක් 5න් බෙදුවම මේ වගේ දෙගුණයක් නේ 2900යි. 14500 බෙදීම 5 2900යි. හරි. එහෙනම් තමයි ෂෙයා වීම. ඊළඟට ලීබඩු වසර 4ක් පුරා ෂෙයා වෙන්න ඕන. ලීබඩු පිරිවැය කීයද බලන්න. ලීබඩු තියෙනවා පිරිවැය 120ක්. ඒක අවුරුදු 4ක් පුරා ෂෙයා වෙන්න ඕනේ. ලීබඩු 120ක් තියෙනවා. වසර 4ක් පුරා ෂෙයා වෙනවා. කියන්නේ එක අවුරුද්දක ලීබඩු ෂෙයා කීයද? 30යි. ඊට පස්සේ බලන්න පරිගණකය. පරිගණකයේ අවුරුදු 3ක් පුරා. පරිගණකයේ පිරිවැය කීයක් තියෙනවද බලන්න. පරිගණකයේ පිරිවැය තියෙනවා මේ තියෙන්නේ 150ක්. ඒක අවුරුදු 3ක් තුරදී ෂෙයා කරන්න ඕනේ. පරිගණක 150යි පිරිවැය වසර 3කින් කපහරනවා. කියන්නේ එක අවුරුද්දක ෂෙයා 50යි. මෙන්න එක් එක් වත්කමේ වාර්ෂික ෂෙයාගෙන් අපි හොයාගත්තා. එක් එක් වත්කමේ වාර්ෂික ෂෙයාගෙන් අපි හොයාගත්තා. දැන් මේවා ගිණුම් තබන්න. ගොඩනැගිලි ෂෙයා 45යි. දිසටහන ගොඩනැගිලි ෂෙයා කිරීම හර ගොඩනැගිලි සමුච්චිත ෂෙයා කිරීම බැර. ගොඩනැගිලි ෂෙයා කිරීම හර කියන්නේ ආදායම් ප්‍රකාශනය පරිපාලන පිරිවැය. ගොඩනැගිලි ෂෙයා 45යි. ඊළඟට ගොඩනැගිලි සමුච්චිත ෂෙයා කිරීම බැර. සමුච්චිත ෂෙයා දැනට කීයක් තියෙනවද? 90ක් තියෙනවා. ඒකට මේ 45 එකතු කරන්න. 90යි 45 එකතු කළාම උත්තරේ 135යි. දාගන්න දේපල පෙරියත උපකරණ යටතේ මුලින්ම ඉඩම් වෙනම තියෙනවා. අපි දාගමු දෙවනුව. ඊළඟට ගොඩනැගිලි මෙතෙක් ෂෙයා 90යි මේ අවුරුදු ෂෙයා 45 එකතු කළාම 135යි සමුච්චිත ෂෙයා. නේද? හොඳයි. ඊළඟ වත්කම ඊළඟ ෂෙයාගේ මොකද්ද? මෝටර රථ. මෝටර රථ ෂෙයා 2900ක් තියෙනවා. මේ අවුරුදු ෂෙයා. මෝටර රථ ෂෙයා කිරීම හර මෝටර රථ සමුච්චිත ෂෙයා කිරීම බැර. මෝටර රථ ෂෙයා කිරීම හර කියන්නේ බෙදහැරීමේ පිරිවැය රථ ෂෙයා 2900ක් සහායක රථ සමුච්චිත ෂෙයාට එකතු කරන්න. රථ සමුච්චිත ෂෙයාට මීට කලින් තියෙනවා 5800ක්. ඒකට 2900 එකතු වෙන්න ඕනේ. 5800යි 2900 එකතු කළාම කී 3000ක් එකතු කරන 8400යි. ඒතර 8700යි. 8700ක් මෝටර රථ සමුච්චිත ෂෙයා. 8700 5800 2900යි නේ. 8700යි. සමුච්චිත ෂෙයා. ඊළඟ වත්කම ලී බඩු 30ක් මේ අවුරුදු ෂෙයා වෙන්න ඕනේ. ලී බඩු 30යි. ලී බඩු ෂෙයා කිරීම හර ලී බඩු සමුච්චිත ෂෙයා කිරීම බැර. ලී බඩු ෂෙයා කිරීම හර කියන්නේ පරිපාලන වියදම් ආදායම් ප්‍රකාශනය. ලී බඩු ෂෙයා 30ක්. ලී බඩු ෂෙයා 30යි. ඒ 30ක් සමුච්චිත ෂෙයා වලට එකතු වෙන්න ඕනේ. ලී බඩු මෙතෙක් තියෙනවා 60ක්. ඒකට මේ 30 එකතු කළාම 60යි 90යි. ලී බඩු සමුච්චිත ෂෙයා 90ක් එන්නට ඕනි. දැන් වත්කමේ නම ලී බඩු 90ක් එන්න ඕනි සමුච්චිත ෂෙයා. දැන් ටික ගණන් හදලා තියෙන නිසා ටිකක් වේගවත්ව ගණන් හදන්න පුරුදු වෙන්නත් ඕනි. 90යි. ඊළඟට තියෙන්නේ පරිගණක. පරිගණකවල කීයද අපේ වාර්ෂික ෂෙයා ආවේ 50යි.
පරිගණක ෂය ගිණුම හර පරිගණක සමුච්චිත ෂය ගිණුම බැර. පරිගණක ෂය ගිණුම හර කියන්නේ පරිපාලන වියදම්. පරිගණක ෂය 50යි. පරිගණක සමුච්චිත ෂය බැර. පරිගණක දැනට තියෙනවා 100ක්. සමුච්චිත ෂය මේ 50ක් බැර වුණාම 100යි 50 150යි. 150ක් දාගන්න. 150ක් දාගන්න ඕනේ ඔයගොල්ලෝ. මේ දේපල පිරිත උපකරණ වල පරිගණක තමයි නම. සමුච්චිත ෂය 150යි. ඔන්න අපි ෂය වීම ගැලපීම කතා කරලා ඉවර කළා. නේද? හරි. ඊළඟට තියෙන ගැලපීම මොකද්ද? දැන් දෙකක් ඉවරයි. අංක 3. මෝටර් රථ යොදාගන්නේ බෙදාහැරීමේ කටයුතු සඳහා අපි ඒක නිසානේ මෝටර් රථේ ෂය බෙදාහැරීමේ වියදම් වල අපි දැම්මේ. ඒක තොරතුරක් පමණයි. 4. අප්‍රේල් මාසයේ වෙනුවෙන් ගෙවූ රුපියල් 10ක ජලය බිල්පත තුල අඩංගුය. අපේ ගිණුම් වර්ෂය 2020 මාර්තු 31කින් ඉවරයි. මේ කියන්නේ 2020 අප්‍රේල් මාසයේ ඊළඟ මාසෙට ගෙවූ ජල බිල්පතක් තියෙනවා අපේ ජල ගාස්තු තුල. ඒ වගේම මාර්තු මාසයේ විදුලි බිල් රුපියල් 2000 ගෙවලා නැහැ. කොටින්ම කිව්වොත් ජල බිල්පත් ඉදිරියට ගෙවලා 1000ක් විදුලිය උපචිතයි 2000ක් නේද? හරි. වාර්තා කරමු බලන්න ශේෂ පරිශ්‍රමය තියනවා කියන්නේ. ශේෂ පරිශ්‍රමය තියනවා කියන්නේ මෙහෙමයි. ජලය හා විදුලිය එකට තියෙන්නේ 8ක් තියෙනවා. ඒතර 10ක් කලින් ගෙවලා දෙකක් උපචිතයි. කලින් ගෙවූ 10 දැන් 10ක් කියන්නේ 10 වලින් ගත්තම එකයිනේ. ඒක දිසටාන ඉදිරියට ගෙවූ ජල ගාස්තු ගිණුම හරය ජල ගාස්තු ගිණුම බැල. ජල ගාස්තු ගිණුම බැල කියන්නේ ජල ගාස්තුවෙන් එකක් අඩු වෙනවා. දැනට උන අඩු කළා. ඒක ඉදිරියට ගෙවූ ජල ගාස්තු ගිණුම හර ජල ගාස්තු ගිණුම බැල. ඉදිරියට ගෙවූ ජල ගාස්තු දාගන්න ජංග වත්කමක් වශයෙන් ජංග වත්කම් වල ලියන්න මෙහෙම ඉදිරියට ගෙවූ ජල ගාස්තු ඉලක්කම 1යි. ඒ වගේම කියන උපචිත විදුලිය දහස් වලින් ගත්තාම 2යි. උපචිත විදුලිය ගිණුම හර බැර වෙනවා. උපචිත විදුලිය ගිණුම හර වෙනවා කියන්නේ මෙතන එකක් අඩුලා තමයි කලින් ගෙවීම එකක් අඩුනවා මෙතන දෙකක් එකතු වෙනවා. විදුලිය ගිණුම හර කියන්නේ විදුලි ශේෂ පරිශ්‍රමයේ තියෙන විදුලි ගාස්තු වලට එකතු වෙනවා. එතන හර 2යි. උපචිත විදුලිය බැර. උපචිත විදුලිය බැර වෙනවා කියන්නේ ජංගම වගකීම්. ජංග වගකීම් වල යන උපචිත විදුලිය 2යි. දැන් ඔතන බලන්න ඕනි ශේෂ පරිශ්‍රමයේ ජල ගාස්තු වලගේ කීයද? 8ක් තිබුණා එකක් අඩු වෙනවා දෙකක් එකතු වෙනවා. 8යි 2 එකතු වුණා 10යි එකක් අඩු 9යි. එහෙනම් ආදායම් ප්‍රකාශනයේ යා යුතු ජල හා විදුලි ගාස්තු කීයද? 9යි. ආදායම් ප්‍රකාශනයේ දාගන්න පරිපාලන පිරිවැය ආදායම් ප්‍රකාශනයේ පරිපාලන පිරිවැය වල දාගන්න ජල හා විදුලිය 9යි. හරි. ජල හා විදුලිය 9යි. 8ක් තිබුණා දෙකක් උපචිතයි එකක් කලින් ගෙවලා නේද? හරි. ඒ ගැලපීමත් අපි කරලා හවරයි. බලන්න ඊළඟ ගැලපීම මොකද්ද කියලා එමනම් අංග 4 ඉවර 5 ආයතන තම සේවකීන්ට සේවක අර්ථසාධක ආරම්භ වල 10ක් අඩු කරන් තමයි වැටුප් ගෙවලා තියෙන්නේ. සේවක දායකත්වයේ 10යි, සේව විදායකත්වයේ 15යි. EPS 3ක් ගලපා ගන්නත් ඕනේ. ඒතර අපි දකිනවා මේකත් ඔක්කොම ගිණුම් නෑ අත්‍යවශ්‍ය ගිණුම් පමණක් පෙන්වන්නම්. ගිණුම් වල අත්‍යවශ්‍ය ගිණුම් විතරයි මම ගන්නෙ. EPF හා ETF ගලපුම වැටුප් ගිණුම ගන්නවා. අත්‍යවශ්‍ය ගිණුමක්. බලන්න ශේෂ පරික්ෂමයේ වැටුප් කියලා කීයක් තියෙනවද දැනට? ශේෂ පරික්ෂමයේ තියෙන වැටුප් කියලා සුද්ධ ගාන වැටුප් 90ක්. 90ක් තියෙන වැටුප්. ඒක අපි මුලින්ම දාගන්න මෙතන වැටුප් කියලා ශේෂය 90. මේ තියෙන සුද්ධ ගාන 10 අඩු කරලා ගෙවපු ගාන. උතන සේවක EPF දායකය බලන්න. සේවක EPF කොච්චරද? මේ 90 කියන්නේ සුද්ධ ගාන නේද? ඒ කියන්නේ 90 කියන්නේ 90 නේ 100න් 10ක් අඩු කරලා ගෙවපු ගානේ. 90 සමානයි 90 නම් 10. 90 කියන්නේ 90 10 වෙයි කියන්නේ 90 කියලා කියන්නේ. ඒ කියන්නේ 90 10ක් අඩු කරන් ගෙවපු ගාන මෙතන බැර වෙනවා 90
බැලක මෙතනින් බෙදනවා අණුවෙන් 10න් වැඩි කරන උත්තරේ නම් ආයතනයේ කීයද මේ සේවක දායකත්වයේ සේවකයන් පඩියෙන් අඩු කරගත්තු ගාණ කීයද 10යි 10 වැටුප් ගිණුම හර ගෙවිය යුතු EPF ගිණුම බැලුවා නම් මම ගෙවිය යුතු EPF ගිණුම පෙන්නනවා ගෙවිය යුතු EPF එතන බැලුවා 10ක් වැටුප් කියලා. ආයතන දායකත්වය ඊළඟ සේව දායකත්වය දල වැටුපට 15%ක් දල වැටුප කීයද 96 10යි 100යි මේකට 15%ක් දල වැටුප 100යි මේකට 15%ක් ඒ කියන්නේ 15යි සේව දායකත්වයේ 15යි දිස්සටානමට කියන්නේ EPF වියදම් ගිණුම හර ගෙවිය යුතු EPF ගිණුම බැර ගෙවිය යුතු EPF ගිණුම බැර කරනවා 15ක් EPF වියදම් කියලා එතන බැර 15ක් EPF වියදම් කියලා EPF වියදම් ගිණුම හර මම වියදම් ගිණුම හර කරනවා වෙනුවට කෙලින්ම ආදායම් ප්‍රකාශනයට දාන්නම් ආදායම් ප්‍රකාශනයේ වියදමක් වශයෙන් දාගන්න පරිපාලන වියදම් වල EPF වියදම් 15යි හරිනේ ඔන්න EPF වියදම ගැලපීම කළා ඊළඟට බලන්න ETF එක. ඒතර save ETF කීයද? දල වැටුපට 3ක් නේ. ඒතර දල වැටුප එනවා මෙතන save ETF EPF මේක. සලක. ඒතර save ETF ඉන්නේ දල වැටුප 100යි මේකට 3ක්. 3යි නේද? දල වැටුප 100යි නේද? අනුම කියන සුද්ධ වැටුපනේ. 3යි. සේව ETF වියදම 3යි දිසටාන ETF වියදම් ගිණුම හර ගෙවිය යුතු ETF ගිණුම බැර ETF වියදම් ගිණුම හර ගෙවිය යුතු ETF ගිණුම බැර ETF වියදම් ගිණුම හර කරනවා වෙනුවට අපි ආදායම් ප්‍රකාශනයේ අපි දාගමු පරිපාලන වියදමක් වශයෙන් ETF වියදම් කියලා ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල දාගන්න ETF වියදම් කියලා 3ක් එකත් ගෙවිය යුතු ETF ගිණුම බැර ගෙවිය යුතු ETF ගිණුම බැර කියන්නේ ජංගම වගකීමක් ජංගම වගකීමක් ලෙස දාගන්න ගෙවිය යුතු ETF 3යි දැන් අපි අර වැටුප් ගිණුමයි ගෙවිය යුතු EPF ගිණුමයි මාරු කරමු මුල් ප්‍රකාශ වලට බලන්න කීයද කියලා වැටුප් ගිණුමයි වැටුප් ගිණුම මෙතින් දල වැටුප 99 10යි 100යි මේක තමයි ආදායම් ප්‍රකාශනයට යන්නට ඕනේ 100 ආදායම් ප්‍රකාශනයට එතන බැර ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වල ලියන්න වැටුප් 100ක් ආදායම් ප්‍රකාශනයේ පරිපාලන වියදම් වැටුප් 100යි ඊළඟට ගෙවිය යුතු EPF ගිණුම තුලනය කළ ගන්න සම්පූර්ණ ගන්න ජංගම වගකීමක් වශයෙන් දාන්න ඕනේ. එතන 25ක් තියෙනවා. පහළට ගෙනා ශේෂය 25යි. ඉහළට ගෙනා ශේෂය 25යි. මෙම 25 ජංගම වගකීමක් වශයෙන් දාගන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් ලෙස ලියන්න. ගෙවිය යුතු EPF 25යි. අපි ඒ ගැලපීමත් කරලා හවරයි දැන් නේ ගැලපීමේ අවශ්‍ය කරන තැන් වලට අපි සියල්ල ඇතුළත් කරලා ගැලපීම සම්පූර්ණ කළා නේද? හරි. බලන්න ඊළඟට තියෙන ගැලපීම මොකක්ද කියලා. 2020 ජනවාරි 15 දින 13000ක් වටිනා තොගයක් 13 කියලා අපි ගමු. පින්නක විනාශ වෙලා තියෙනවා. රක්ෂණ සමාගම 10ක 10000ක කියන්නේ 10ක වන්දියක් ගවන එකක වෙලා තියෙනවා මේ ගැන සටහන් තබලා නැහැ. තොග හානියක් සිදු වෙලා තියෙනවා ගිණුම් තබලා නැහැ. අපි නම් ගිණුම් තබුම් ගැලපීමක් පෙරවල් පෙන්නලා 4 තොග හානි කියලා ගිණුමක් ගහමු. තොලේසි මේ ගැලපීම කරන ආකාරය පහුගිය පාඩම් වල ඉගෙන ගත්තා නේද?
කොහොමද තොරතුරු තියෙන්නේ? පිරිවැය 13000ක තොගයක් විනාශයට පත් වෙලා තියෙනවා. රක්ෂණ මන්දිය 10000ක් ලැබෙන නියමිතයි පොත්වල වාර්තා කරලා නැහැ. තොග හානි කොහොමද වාර්තා කරන්නේ? හානි තොගේ පිරිවැය තොග හානි ගිණුම හර ගැනුම් ගිණුම බැර. ලැබිය යුතු රක්ෂණ මන්දිය ලැබිය යුතු රක්ෂණ මන්දිය ගිණුම හර තොග හානි ගිණුම බැර. තොග හානි ගිණුම වෙනස ආදායම් ප්‍රකාශනයක් නේද? හරි 13යි පිරිවැය 13ක් එහෙමනම් තොග හානි ගිණුම හර කරමු 13ක් ගැනුම් ගිණුම බැර. එතන හර 13ක් ගැනුම් කියලා. ගැනුම් ගිණුම බැර කරනවා කියන ශේෂ පරිශ්‍රමයේ ගැනුම් වලින් 13ක් අඩු කරන්න. ශේෂ පරිශ්‍රමයේ තියෙන ගැනුම් වලින් 13ක් අඩු කරන්න. ශේෂ පරිශ්‍රමයේ ගැනුම් කියලා තියෙනවා. ඉතින් 9777ක් මේකෙන් 13ක් අඩු කරන්න ඕන. හානි තොගේ පිරිවැයනේ. ඒතර 9777න් 13ක් අඩු කළාම කීයද උත්තරේ? ඒක තමයි දාගන්නේ විකුණුම් පිරිවැයට ගැනුම්. 7න් 3ක් ගියම 4යි 7න් 1 ගියම 6යි 9764යි නේද? 9764යි 9764යි නේද? 13 එකතු කළාම අර ගන්න එනවද නේද? 7යි 7යි 7 හරි. දැන් මෙතනදී ළමයි මේ හානි තොගේ පිරිවැය ගැනුම් ගිණුම බැල තමයි නිවැරදිම ක්‍රමය. ඒ වෙනුවට වෙළඳ ගිණීමේ තම විකුණුම් පිරිවැය ගන්න ඒ කිරීමේ ගැනුම් වලින් අඩු කරලා පෙන්වන්න පුළුවන්. ප්‍රතිඵලය සමාන නමුත් වඩාත්ම නිවැරදි ක්‍රමයේ ගැනුම් ගිණුම බැර. හරි නේද? ඊට පස්සේ ලැබිය යුතු රක්ෂණ වන්දිය තියෙනවා 10ක්. දෙසටහන ලැබිය යුතු රක්ෂණ වන්දිය ගිණුම හර තොග හානි ගිණුම බැර. තොග හානි ගිණුම බැර වෙන්න ඕනේ ලැබිය යුතු රක්ෂණ වන්දිය කියලා 10ක්. තොග හානි ගිණුම බැර කරනවා ලැබිය යුතු රක්ෂණ කියලා 10ක්. එතන බැර ලැබිය යුතු රක්ෂණ වන්දිය ගිණුම හර ඒක වත්කම් ගිණුමක්. ජංග වත්කම් වල දාන්නට ඕනේ. ජංග වත්කම් මුළු තත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වල යන්න ලැබිය යුතු රක්ෂණ වන්දිය ලැබිය යුතු රක්ෂණ 10යි. රක්ෂණ වන්දි 10යි. දැන් තොග හානි කිරීමේ වෙනසක් එයි. ඒක තමයි තොග හානි අලාභය ආදායම් ප්‍රකාශනයට යා යුතු. කීයද? ඉතින් හර පැත්ත 13යි බැර පැත්ත 13 දැම්මා වෙනස කීයද එන්නේ? 3යි. මේක ආදායම් ප්‍රකාශනයට යා යුතුයි. එතන බැර 3ක් ආදායම් ප්‍රකාශනය හර කරන්න වෙනත් වියදම් යටතේ ආදායම් ප්‍රකාශනයේ වෙනත් වියදම් වල දාගන්න තොග හානි අලාභය 3යි නේද ආවේ? 13න් 10ක් රක්ෂණය ආවරණය කළානේ 3යි පාඩුව. හරි. අපි ඒ ගැලපීමත් කරලා ඉවරයි. දැන් අපි ගැලපිලි සටහන් 6ක් කළා 7. ආයතනයේ වසර අගනායකයන්ගෙන් 3000ක් බොල් ණය වශයෙන් කපහැර ඉතිරි ණයගැතියන් අඩමාන ණය වෙන් කිරීම 10%ක් වනසේ ගැලපීම කළ යුතුයි. බොල් ණය සහ අඩමාන ණය. බලන්න ශේෂ පරිශ්‍රමයේ මොනවද තියෙන සංඛ්‍යා කියලා. ශේෂ පරිශ්‍රමයේ දැනට කොහොමද තියෙන්නේ? බොල් ණය කියලා තියෙනවද බලන්න? නැහැ. හැබැයි අඩමාන ණය වෙන් කිරීමක් අවුරුදු මුල තියෙනවා කීයද? 3ක් නේද? හරි. බොල් ණය ණයගැතිය ඉන්නවා කීයද? ණයගැතිය ඉන්නවා 13ක්. හරි. 3000ක් බොල් ණය කපාරනවා කියන්නේ 3යිනේ. 3ක් බොල් ණය කපහැරියම් බොල් ණය ගිරුම හර ණයගැතියෝ බැර. ණයගැතියෝ බැර කරනවා කියන්නේ ණයගැතියන්ගේ අඩු වෙනවා. ඉතින් අඩු වෙනවා 3ක්. බොල් ණය ගිරුම හර කියන්නේ බෙද හැරීම වියදම් වල දාන්න ඕනි. බොල් ණය 3යි. බෙද හැරීම වියදම් වල බොල් ණය 3යි. හරි. දැන් උතර ණයගැති ශේෂය කීයද? 13න් 3ක් ගියාම කීයද? 10යි. ඒ 10 දාගන්න ජංග වත්කම් වල මුල තත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වල දාගන්න ණයගැතියෝ 10 වම් පැත්ත තීරුවට දාගන්න. අඩමාන ණය අඩු කරන්න තියෙන ඉපේ. ඊළඟට කියනවා අඩමාන ණය වෙන් කිරීම ඉතිරි ණයගැතියන්ට 10%ක් වනසේ ගැලපිය යුතුයි. ඉතිරි ණයගැතියෝ කීයද ළමයි? 10යි. 10ට 10ට 10ක් කියන්නේ කීයද? 1යි. 10 වල 1යි. ඒතර අඩමාන ණය වෙන් කිරීම තිබිය යුතු ගාන 1යි. නමුත් ගිණීමේ තියෙන ගාන කීයද? 3යි. ඒතර අඩමාන ණය අධි වෙන් කිරීමක් තියෙන්නේ. තේරුණා නේද? ඒකට වෙනම් පෙන්නමු එක අපි වෙන ගැලපීම් කළා කලින් පහම හිමයි තිබිය යුතු අඩමාන ණය වෙන් කිරීම මොකක්ද කියන අඩමාන ණය වෙන් කිරීම ඊට මෙහෙම ගන්නවා තිබිය යුතු වෙන් කිරීම කොච්චරද? දැන් අඩමාන ණය තියෙන 10නේ මේකට 10%ක්. ණයගැතිය තියෙනවා 10ක් ඒකෙන් 10% කියන්නේ 1යි.
පවතින වෙන්කිරීම ශේෂ පරීක්ෂණයේ තිබුණු අඩමාන ණය වෙන්කිරීම කීයක්ද? 3ක්. එහෙමනම් අධි වෙන්කිරීමක් තියෙනවා කීයක්ද? 2ක්. ඒ නිසා අධි වෙන්කිරීම දෙසටහන් තබන ආකාරයෙන් මා කියවා කොහොමද? උණ වෙන්කිරීමක් නම් අඩමාන ණය කිරීම හර අඩමාන ණය වෙන්කිරීමේ කිරීම බැර. අධි වෙන්කිරීම ගණිත පැත්ත. අඩමාන ණය වෙන්කිරීමේ කිරීම හර අඩමාන ණය කිරීම බැර. අඩමාන ණය කිරීම බැර වෙනවා කියන ආදායමක්සේ හඳුනා ගන්නවා උනත් බැර කරන්නේ හර පැත්තේ විකිරීම හා බෙදාහැරීම විදම් වලින් අඩු කරනවා නේද? දැන් මේ දෙක අඩමාන ණය අධි වෙන්කිරීමේ කිරීම අධි වෙන්කිරීම අඩමාන ණය වෙන්කිරීමේ කිරීම හර වෙනවා. අඩමාන ණය වෙන්කිරීමේ කිරීම හර වෙනවා කියන්නේ මේ ශේෂ පරීක්ෂණයේ තියෙන අඩමාන ණය වෙන්කිරීම තියෙන තුනෙන් එකෙන් දෙකක් අඩු කරන්න ඕනේ. මෙතන හර දෙකක් අඩමාන ණය වෙන්කිරීමේ කිරීම හර අඩමාන ණය කිරීම බැර කරනවා වෙනුවට කරන්නේ හර පැත්තෙන් අඩු කරනවා. ආදායම් ප්‍රකාශනයේ බෙදාහැරීමේ වියදම් තුල හර පැත්තෙන් අඩු කරන මෙහෙම අඩමාන ණය අධි වෙන්කිරීම කියලා වරහන් තුල දෙකක් දාන්න. ඒක බැර කරනකොට හර පැත්තෙන් අඩු කරනවා. ඒක ඍණාගයක් වශයෙන් දාන්න. බැර කරන්නේ ආදායමක් වශයෙන් හර පැත්තෙන් අඩු කරනවා. මම මේ පාඩමේදී මම ඒක විස්තර කරලා කිව්වා නේද? දැන් අතන අඩමාන ණය වෙන්කිරීමේ කිරීමේ අවසාන ශේෂය කීයද? 3ක් තිබුණා දෙකක් අධි වෙන්කිරීම මාරු කළා 1යි. ඒක දාගන්න ණයගැතියන්ගේ අඩු කරන්න. ජංගවත්කම් වල ණයගැතියන්ගේ අඩු කරන්න. අඩු කළා අඩමාන ණය වෙන්කිරීම කියලා එකක් අඩු වෙනවා නේ. ඒක සුද්ධ ණයගැතිය කීයද? 10 එකක් ගියාම 9යි. ඔන්න අපි ඒ ගැලපීමත් කරලා ඉවරයි. දැන් සියලුම ගැලපීම් කරලා ඉවරයි. බලමු බලන්න. ගැලපීම් සටහන් යටතේ සියලුම ගැලපීම් කරලා ඉවරයි. දැන් තියෙන ශේෂ පරීක්ෂණයේ සංඛ්‍යාව උඩින් ඉඳන් පල්ලයට දාගෙන ඉන්න මීට කලින් දාපුව හැර. ඊට කලින් ඇතුළත් කර සංඛ්‍යාවල අනෙක් සංඛ්‍යා උඩින් ඉඳන් පහළට ආදාළ ස්ථාන වලට ඇතුළත් කරමින් එන්න. ඉඩම් පිරිවැය 12 10 දාගන්න දේපල පෙරේත උපකරණ වත්කම යටතේ ඉඩම් පිරිවැය 12 10යි හරියට දාගන්න. ගොඩනැගිලි පිරිවැය 900යි. මෝටර් පිරිවැය 14500යි. ලීබඩු පිරිවැය 120යි. පරිගණක පිරිවැය 150යි. ෂෙයා වෙන්කිරීම දාලා ඉවරයි. සමුච්චය දාලා ඉවරයි. ආරම්භක ප්‍රාග්ධනය 18340යි. ප්‍රාග්ධනය දාගන්න හිමිකම යටතේ ප්‍රාග්ධනය 18340 මම මෙතන උඩ දානවා. ඊළඟට ගැනලි 500ක් තියෙනවා. ප්‍රාග්ධනය පහෙන් ලාභයට පහෙන් අඩු කළා ගැනලි පළමු තිරුර දාගන්න 500. මුදල් 42ක් තියෙනවා. මුදල් ජංග වත්කම් වල දාගන්න. ජංග වත්කමක් සදාගන්න මුදල් 42යි. අඩමාන ණය වෙන්කිරීම දැම්මා. ණයගැතියන් දැම්මා. නහීමිය 15යි ජංගම වගකීම්. නහීමිය ජංග වගකීම් 15. නහීමිය 15යි ජංග වගකීම්. ජල හා විදුලිය දැම්මා. වැටුප් අපි දැම්මා. ගෙවිය යුතු සේවක අර්ථසාධක අරමුදල් දෙකක් තියෙනවා. ගෙවිය යුතු සේවක අර්ථසාධක අරමුදල් දෙකක් කලින් තිබිලා තියෙනවා. ළමයි අපිට ඒක අතපසුවීමකින් කරන්න බැරි වුණා ගන්න බැරි වුණා. එහෙම වෙන අවස්ථා තිබෙනවා. අපි ඒක දැන් නිවැරදි කරගමු. මේ ගෙවිය යුතු සේවක අර්ථසාධක අරමුදල් දෙක අපිට කලින් සම්බන්ධ කරගන්න නොහැකි වුණා. අපි නැවත එන අර්ථසාධක අරමුදල් ගැලපීම කෘතයන්ට ගිහලා මේක දාමු. පුංචි දෙයක් කරන්න තියෙන්නේ. මෙතින්දී මෙහෙම කරන්න ඕනි. මේ ගැලපිලා බලන්න. මෙතන පෙරවඩ අපි කරපු දන. මේ ගෙවිය යුතු EPF ගිණුමේ අවුරුද්ද මුල ගෙවිය යුතු සේවක අර්ථසාධක ගිණුම දෙකක් තියෙනවනේ බෑර. කියන අවුරුදු මුල ශේෂයක් තිබිලා තියෙන දෙකක් අපිට ඒක දාගන්න අමතක කරලා තියෙනවා. අපි ඒක දාගමු මෙහෙම. අවුරුදු මුල ශේෂය දෙකක් තිබිලා තියෙනවනේ මේ. ඔබ දැක්කේ නැති මේ. ගෙවිය යුතු අර්ථසාධක අරමුදල් කියලා දෙකක්. ඒ කියන්නේ අවුරුදු මුලක් තිබිලා තියෙන. ඒ කියන්නේ ගිණුම වර්ෂේ පටන් ගන්නකොටම ශේෂයක් තිබිලා තියෙනවා ගෙවන්න තව. අපි ඒක මේ ගෙවිය යුතු EPF ගිණුමේ ආරම්භක ශේෂය වශයෙන් ගේන්න ඕනේ. ඒක අපිට අමතක වීමක් වුණා කලින්. අපි දැන් ඒක නිවැරදි කරගමු.
මෙතන ශේෂය කියලා එනවා මුලින්ම 2ක්. වෙන හානියක් නැහැ. දැන් එනම් ගෙවිය යුතු EPF ගිණුමේ දැන් සම්පූර්ණ ශේෂය 25 නෙමෙයි 27ක් වෙනවා මෙතන. මෙතන 27යි, මෙතන 27යි, මෙතන 27යි, මෙතනත් 27යි. හරිද? 27යි. તો ජංගම වගකීම් වලට යා යුතු ගණන 27යි. එච්චරයි වෙනස් වෙන්න ඕනේ. ජංගම වගකීම් වල දාගන්න ඕනේ ගෙවිය යුතු EPF කියලා 25යි අපි කලින් දාලා තියෙන එක 27ක් වෙන්නට ඕනේ. ඉතින් ගෙවිය යුතු EPF එක 25 දාලා තියෙන මේක 25 නෙමෙයි 27ක් වෙන්න ඕනේ නා. ඒකයි මම ඔය අපෙන් දෙම වෙනස් වෙන්න ඕන නිසා. හරිද? ඒක මකල හදා ගන්න පුළුවන් ඔයගලන්ට 27ක් වෙයි යුතුයි. හරි. ඊළඟට බලන්න මොකක්ද තියෙන්නේ කියලා. ඉන්ධන 80යි. ඉන්ධන කියන්නේ වියදමක්. ඉන්ධන පාවිච්චි කරන මෝටර රථවලට ඒක බෙදහැරීමේ වියදමක් වශයෙන් ගන්න. බෙදහැරීමේ වියදම් වල ගන්න ඉන්ධන බෙදහැරීමේ වියදම 80ක්. ඉන්ධන 80යි. ඊළඟට විකුණුම් අපි දැන් මනේද දැන් නෑ දාලා නෑ. විකුණුම් දාගන්න ආදායම් ප්‍රකාශන උඩින්ම විකුණුම් 14150යි. අපොස එවුම් එහෙම නැති නිසා කොනේ මෙතන දාන්න පුළුවන්. 14150යි. නේද? හරි. ගැනුම් අපි දැම්මා සුද්දාගේ ආපොස යවුම් තියෙනවා 14ක්. ආපොස යවුම් ගැනුම් වලින් අඩු වෙන්න එපා. ආපොස යවුම් 14ක් තියෙන මෙතන වරහන්තුව දාගන්න 14 ගැනුම් වලින් අඩු කරන්න. අනිකුත් පරිපාලන වියදම් 123යි. අනිකුත් පරිපාලන වියදම් දාගන්න පරිපාලන වියදම් තුල අනිකුත් පරිපාලන වියදම් තුල 123ක් මම මෙතන දානවා. අනිකුත් පරිපාලන වියදම් 123යි. අනිකුත් බෙදහැරීම් වියදම් 255ක් තියෙනවා. බෙදහැරීම් වියදම් මෙහා පැත්තේ තියෙන්නේ. අනිකුත් බෙදහැරීම් වියදම් 255යි. ඊළඟට ආරම්භක තොගේ 16යි. දාගන්න විකුණුම් පෙරට උඩින්ම 2019 4 එක තොගය 16යි. නැදලුට දාගන්න. ඔච්චරයි නේද? දැන් අපි ශේෂ පරීක්ෂුමේ තියෙන අයිතිමෙන් සියල්ලම අදාළ ස්ථාන වලට ඇතුළත් කළා. දැන් අපිට තියෙන අවසානයේ එකතු කිරීම කාර්යය කරන්න. ආදායම් ප්‍රකාශනයෙන් පටන් ගන්න. විකුණුම් 14150යි. විකුණුම් පිරිවැය ගණන් බලමු. ආරම්භක තොගේ 16යි. ගැනුම් වල සුද්ධ ගැනුම් කීයද බලන්න. 9764න් 14ක් අඩු කරන්න. 0.6ක් ගියම් 5යි 7යි 9යි. 9750යි. නේද? 9750ට 16 එකතු කළාම 6යි 5යි 7යි 9යි. 9766යි. ඒකේ අවසන් තොගේ 20 අඩු කළාම එනවා විකුණුම් පිරිවැය 6යි 6න් 2 ගියම් 4යි 7යි 9යි. 9746යි. ඒක වහනක් දාලා අඩු කරන්න විකුණුම් වලින් උතර දාලා ලාභ එනවා. මම ගණක යන්ත්‍රය ගන්නම්. දාලා ලාභය කීයද බලන්න 14150 ඍණ 9746. හරිනේ? උත්තරේ 4404යි. දාලා ලාභය 4404යි. දැන් ගන්න වෙනත් ආදායම් මේ ගණන වෙනත් ආදායම් කිසිවක් තිබුණේ නැහැ. වෙනත් ආදායම් නැහැ. වෙනත් වියදම් වශයෙන් ගන්න මුලින්ම බෙදහැරීම් වියදම්. බෙදහැරීම් වියදම් ගන්න එකක් ඍණාගයක් තියෙනවා. මතන අඩමානාවෙන් කියමු ඍණ අපි ගණක යන්ත්‍ර ආදායයෙන් එකතු කරමු. වඩාත් නිවැරදිව ගන්න ඕන නිසා. බලන්න රතශය 2900යි 2900 ධන අප බොළණය 3යි 3 ධන අඩමානය අධිවෙන් කිරීම ඍණ 2යි නේ ඍණ 2යි අප ධන ඉන්ධන 80යි 80 ධන තොර ආයි 255ක් ධන උත්තරය 3236යි උත්තරේ 3236යි 3236යි ඊට පස්සේ ගන්න පරිපාලන වියදම් පරිපාලන වියදම් ගොඩක් තියෙන නිසා මම මෙහෙම
ගණන් එකතු කරලා පරිපාලන වියදම් මෙතන තියෙන්නේ පරිපාලන වියදම් මේ ටික මේ වෙනත් වියදම්නේ. ඒකත් මම ගණක යන්ත්‍රයෙන් ගන්නම් එකතුව බලන්න 123 ධන 45 ධන 30 ධන 50 ධන 9 ධන 15 ධන 3 ධන 100 සමානයි 375යි. වෙනත් වියදම් දෙකක් තුන 11යි. අවශ්‍යයි තියෙන නේද? සම්පූර්ණ වියදම ගන්න. සම්පූර්ණ වියදම ගලවන්න මෙතන බෙදාහැරීමේ වියදම් තිබ්බා 3236ක් නේද? 3236ක්. તો සම්පූර්ණ වියදම ගම එකත් මම ගණක යන්ත්‍රයෙන් ගන්නම්. බලන්න 3236 ධන 375 ධන 11 සමානයි 3622යි. සම්පූර්ණ වියදම 3622යි. කවරහනතර අඩු කළ උත්තරය ගන්න උත්තරය තමයි සුද්ධ ලාභය. සුද්ධ ලාභය උත්තර බලමු කීයද කියලා. මේක අඩු කරන්න මොකෙන්ද? මුළු ආදායම. මුළු ආදායම කීයක් තිබ්බද බලන්න. මුළු ආදායම තිබ්බා 4404ක්. ඒතර 4404න් අඩු කරන්න ඕනි 3622 නේ 4404න් අඩු වෙන්න ඕනි 3622 බලමු කීයද කියලා. 4404 ඍණ 3622 උත්තරය 782යි. 782යි සුද්ධ ලාභය. සුද්ධ ලාභය උත්තර හර ප්‍රාග්ධන කිරීම බැර. ප්‍රාග්ධන කිරීම බැර කරනවා කියන්නේ මූල තත්ත්ව ප්‍රකාශනයේදී ප්‍රාග්ධනට පාලිය එකතු කරන්න ඕනේ. 782ක්. 782ක් හිමිකම යටතේ. සුද්ධ ලාභය කියලා 782ක්. ගැනලි තියෙන 500ක් එක අඩු කළාම රඳවාගත් විපීම වෙනවා 282ක් නේද? හරි. දැන් අපි මූල තත්ත්ව ප්‍රකාශනයේ වත්කම් එකතු කරලා ඉමු. වත්කම් පැත්ත ඉඩම් 12000යි සමුච්චිත ශ්‍රේණිය සුද්ධාගයක් 12000යි. ගොඩනැගිලි 900ක් තියෙනවා පිරිවැය 135ක් අඩු වුනහම 765යි. මෙතන 14500න් 8700ක් අඩු වෙන්නට ඕනි. බලහතක් ගියම් 8යි 13ට ගියම් 5යි. තොර 5800යි නේද? 15යි 14යි හරි. 120න් 90ක් අඩු වුණාම 30යි. පරිගණක 150 අඩු වුණාම බිඳුවයි. සුද්ධ ගන්නේ නැහැ. එතකොට බලන්න එහෙමනම් එතන මෙහෙමයි වෙන්නේ. අවසාන එකතුවන් පිරිවැය එකතුව බිඳුවයි 5.2යි 7යි 9.5යි 14යි 15.1යි 16 එකක් ඉතුරුයි 7යි 27670යි. සමුච්චිත ශ්‍රේණිය 5යි 9.3යි 12යි 5යි 17 එකක් ඉතුරුයි 2යි 9.1යි 10යි එකක් ඉතුරුයි 9යි 9075යි. එතන එකතුව 5යි 9යි 8.7යි 15 එකක් ඉතුරුයි 5.7යි 8යි 18595යි. බලමු හරස් පරීක්ෂාවක් කරලා හරිද කියලා. පිරිවැය 27යි 670 ඍණ 9075 18595යි. හරි නේද? ජංගවත්කම් තියෙනවා පොඩි ගානක් තියෙන 2 1 3යි 10යි 12යි 2යි 14යි එකක් ඉතුරුයි 2යි 3යි 4යි 7යි 74යි නේද? එතකොට 2යි 51යි 61යි 74යි. එතකොට මුළුවත්කම් වල එකතු වෙනවා බලන්න. මුළුවත්කම් වෙනවා 5 7යි 9යි 9 7යි 16යි එකක් ඉතුරුයි 5 1යි 6යි 8යි 1යි. මුළුවත්කම් 18669යි 9යි 9 7යි 16යි 6යි 18669 නේද? මුළුවත්කම් බලමු හිමිකම් හා වගකීම් වල එකතුවත් ඒ ගානද කියලා. හිමිකම් හා වගකීම් වල එකතුවත් බලන්න කීයද කියලා ඉන්නේ දැන්. එහා පැත්ත
හිමිකම කීයද බලන්න 18342 එකතු වෙනවා. 2යි 8 4 12 එකක් ඉතුරු. ඒ 3 2 5 1 6යි 8යි 1යි 18622යි. ජංගම වගකීම් තියෙනවා. ජංගම නොවන වගකීම් නැහැනේ. ජංගම වගකීම් පමණයි තියෙන්නේ. ජංගම වගකීම් එකතු ගන්න කෙලිම කොනේ తీරට 3 2 5යි 5යි 10යි 17යි එකක් ඉතුරුයි. 2යි 2යි 4යි 47යි නේද? ජංගම වගකීම් 5යි 10යි 12 එකක් ඉතුරුයි. 4යි 3 1 4යි. මෙතන එකතු බලන්න එහෙමනම් මුළු හිමිකම හා වගකීම් එකතුව හිමිකම 18622යි වගකීම් 47යි තියෙන්නේ. එකතුව බලන්න 7 2 9යි 6යි 6යි 8යි 1යි 18669 හිමිකම හා වගකීම් වල එකතුව 18669යි. බලන්න වත්කම් පැත්ත එකතුව කීයද කියලා? 18669යි. වත්කම් වල එකතුව හිමිකම හා වගකීම් වල එකතුවට සමාන වෙනවා. ඒ ගණන ඔතනින් අවසන් වෙනවා. හොඳයි. අපි ගැළපෙළි සටහන් සහිත අවසාන ගිණුම් දැන් මූල ප්‍රකාශන තමයි අපි සාකච්ඡා කළේ. අපි ඊළඟට සාකච්ඡා කරන අපේක්ෂා කරනවා මෙම පාඩමේ තවත් අභ්‍යාසයක් කරලා ඊට පස්සේ අපි එනවා නිෂ්පාදන පිළිවෙලයක නැත්නම් නිෂ්පාදන ගිණුම් පාඩම සඳහා ඉදිරි පරිච්ඡේද වලින් ඉදිරි පාඩම් එකක තුලින්